neydi? Adamasanaze. Vadmavadala Pujipada Ratan Tapone Ratan Swamin Asagain Adurvad Marasitna Mahasangaratin Asarai Dabra Pinat Saudra Saudrini Apasiludinavin Apasiludinagari Anukampavin Pujipada Tapone Ratan Swamin Asa Visin Nonata Pathwa Nau Yabidharma Deshanavi Tat Tamad Maharat Sandabagi Gatakrimata Pravas Asta Vasana Salasilatino Apasiludinav Apakari Anukampavin මෙම පින්කම් මාලාව සිදු කිරීමට වැඩමව දාල පූජ්‍යපාද තපෝවන රතන ස්වාමීන් වහන්සේට සාදුණාදයක් පවත්වා ආරාධනා කර සිටිමු. අප සිල් දිනා තිසරණ සහිත පංචශීලයේ පිහිටුවා ඒ පරම ගාම්භීර අභිධර්ම දේශනාව පවත්වන ලෙස. සාදු සාදු සාදු. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි තිසරණ සහිත පංචශීල සම්පත්තිය පිහිටන්නට කවුරු සාදුණාදයක් පවත්වා නමස්කාරය කියන්නේ. Sadhu, sadhu, sadhu. Namo tas bhagavato arahato samma sambuddhas. Namo tas bhagavato arahato samma sambuddhas. Namo tas bhagavato arahato samma sambuddhas. Buddhan saranam gacchami. Buddhaṃ saraṇaṃ gacchāmi Dhammaṃ saraṇaṃ gacchāmi Dhammaṃ saraṇaṃ gacchāmi Saṅghaṃ saraṇaṃ gacchāmi Saṅghaṃ saraṇaṃ gacchāmi Dutiyampi Buddhaṃ saraṇaṃ gacchāmi Dutiyampi Buddhaṃ saraṇaṃ gacchāmi Dutiyampi Dhammaṃ saraṇaṃ gacchāmi Dutiyampi Dhammaṃ saraṇaṃ gacchāmi Dutiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi Dutiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi Tatiyampi Buddhaṃ saraṇaṃ gacchāmi Tatiyampi Buddhaṃ saraṇaṃ gacchāmi Tatiyampi Dhammaṃ saraṇaṃ gacchāmi Tatiyampi Dhammaṃ saraṇaṃ gacchāmi Tatiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi Tatiyampi Saṅghaṃ saraṇaṃ gacchāmi Tisarana gamanaṃ sampunnaṃ Amabhante Pānāti pātā virmani sikkhā padan samādhiyāmi Pānāti pātā virmani sikkhā padan samādhiyāmi Adinnādānā virmani sikkhā padan samādhiyāmi Adinnādānā virmani sikkhā padan samādhiyāmi Kāmesu micchācārā virmani sikkhāpadaṃ samādhiyāmi Kāmesu micchācārā virmani sikkhāpadaṃ samādhiyāmi Musāvādā virmani sikkhāpadaṃ samādhiyāmi Musāvādā virmani sikkhāpadaṃ samādhiyāmi Suramire machipama dattana virmani sikkha padan samadhiyami. Suramire machipama dattana virmani sikkha padan samadhiyami. Miti sarana sahita u. Miti sarana sahita u. Pancha silaya. Pancha silaya. Margapala. Margapala. Nivang avabodha vima pinisama Nivang avabodha vima pinisama Etu veva Etu veva Isranina saddhim pancha silan dhamman sadukan surakkitan katva appamadina sampadita Amabhante sadhu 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 Samanta chakvalisu atra gacchantu devata saddhammang munirajasi sunantu sagmukdam dhamma savane kalu ayan badanta
Dhamma savane kalu ayan badanta. Dhamma savane kalu ayan badanta. Sadhu, sadhu, sadhu. Namo tasse bhagavatu arahatu samma sambuddhasse. Namo tasse bhagavatu arahatu samma sambuddhasse. Namo tasse bhagavatu arahatu samma sambuddhasse. Sadhu, sadhu, sadhu. Karunavante gunabade satpurusa pinvatni. ඉරිදා දින රාත්‍රියේ පැවැත්වෙන අභිධර්ම පන්තියයි 61 වන පාඩම විදිහට අදත් මේ විදිහට ආරම්භ කළේ. අද රත්නපුර පදිංචි සුපින්වත් ව්‍යාපාරික ජයලාල් පීමසිංහ මැතිතුම් මැතිනිය පින්වන්ති දූ දරුවා නිර්මාණය කරලා ගුරු පඬුරාකර අපි වෙනුවෙන් නිර්මාණය කර පූජා කළ මිනිපුර අමාසන්ති තපුවනාරණ සේනාසනයේ සිට අපත් අප සිස්සපරගේ පඤ්ඤාසාර පොඩි හාමුදුරුවොත් ඒවාගේ මැණිකිනේ සුමංක පොඩි හාමුදුරුවෝ ජයපිටිය සුතාරක පොඩි හාමුදුරුවෝ මාතර දමිත පොඩි හාමුදුරුවෝ මේ විදිහට සම්බන්ධ වෙනවා. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි අපට අපි පදිංචි අපේ පින්වත් ධම්මික මහත්මානම් ඉදයාබර මහත්මිය සාන්තිකමගේ මහත්මිය සත්පුරුෂ පින්වතුන්ගේ ධර්ම දායකත්වයෙන් අදත් අපි ධර්ම පන්තිය සිදු කරන ලබන්නේ. ඔය ඇත්තන්ට අපි කර්මය බෙදෙන ආකාර හතරක් ඉගැන්නුවා. කර්මය බෙදෙන ආකාර හතරක් සිදු කරන කෘත්‍යයන් විදිහට හතරකටත් විපාක දෙන පිළිවෙල විදිහට හතරකටත් විපාක දෙන කාල විදිහට හතරකටත් විපාක දෙන ස්ථාන විදිහට හතරකටත් ඔය විදිහට කර්මය මේ බෙදෙන ආකාර හතරක් අපි ගන්නවා. එතකොට සිදු කරන කෘත්‍යයන් කර්මයේ සිද්ධ කරන කෘත්‍යයන් විදිහට හතරකුත් ඒ වගේම විපාක දෙන පිළිවෙල විදිහට හතරකුත් විපාක දෙන කාල විදිහට හතරකුත් විපාක දෙන ස්ථාන විදිහට හතරකුත් ඔය විදිහට කර්මයේ බෙදෙන ආකාර හතරක් තියෙනවා. ඒකෙන් අපි කෘත්‍යයන් විදිහට ඒ කියන්නේ කර්මයෙන් කෙරෙන කාරණා කර්මයෙන් සිද්ධ කරන ප්‍රධාන කෘත්‍යයන් විදිහට කර්ම හතරක් තියෙනවා කියලා අපි කිව්වා. ඒ තමයි මොනවද? ජනක කර්මය, උපස්තම්භක කර්මය, උපපීලක කර්මය, උපඝාතක කර්මය. ජනක කර්මය, උපස්තම්භක කර්මය, උපපීලක කර්මය, උපඝාතක කර්මය. ඊට පස්සේ විපාක දෙන පිළිවෙල අනුව කර්ම හතරක් තියෙනවා කියලා අපි ඉගෙනුවා. ඒ විපාක දෙන පිළිවෙල අනුව කර්ම හතර මොනවද? ගරුක කර්මය, ආසන්න කර්මය, ආචින්න කර්මය, කටත්තා කර්මය. ඔව්, ගරුක කර්මය, ආසන්න කර්මය, ආචින්න කර්මය, කටත්තා කර්මය. ඊට පස්සේ විපාක දෙන කාල විදිහටත් කර්ම හතරක් තියෙනවා කියලා කිව්වා. මොනවද? දිට්ඨ ධම්ම වේදනීය කර්මය, උපපජ්ජ වේදනීය කර්මය, අපරාපරිය වේදනීය කර්මය, අහෝසි කර්මය. අහෝසි කර්මය, දිට්ඨ ධම්ම වේදනීය කර්මය, උපපජ්ජ වේදනීය කර්මය, අපරාපරිය වේදනීය කර්මය, අහෝසි කර්මය. ඊට පස්සේ විපාක දෙන ස්ථාන විදිහටත් කර්ම හතරක් තියෙනවා කියලා ඉගෙනව මොනවද? කාම අකුසල අපාය, කාමාවචර කුසල අනුව කාමාවචර භූමිවල, රූපාවචර කුසල අනුව රූපාවචර භූමිවල, අරූපාවචර කුසල අනුව අරූපාවචර භූමිවල. එතකොට ඒක අකුසල කර්මය, කාමාවචර කුසල කර්මය, රූපාවචර කර්මය, අරූපාවචර කර්මය විදිහට. එතකොට උපකාරක හේතු හතරක් තියෙනවා, බාධක හේතු හතරක් තියෙනවා. ඒක තාම විස්තර නොකළට ඔය ඇත්තන්ට මුලින් ඒ ටික හම්බුණා. උපකාරක හේතු හතර මොනවද? උපකාරක හේතු හතර ගති සම්පත්තිය, ප්‍රයෝග සම්පත්තිය, උපති සම්පත්තිය, ගති සම්පත්තිය,
Gati sampatti, bhaga sampatti, upati sampatti sanasata. ඒක කියන්න දඟලන දඟලිල්ලක්. එතකොට කියන්න බලන්නේ මේ අහපෝ ඒ හතර. Gati sampatti. Upati sampatti. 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 Prayoga sampatti. Prayoga sampatti. අහපෝ කියන්නේ. Gati sampatti, upati sampatti, kala sampatti, prayoga sampatti. Prayoga sampatti නැත්නම් සිංහලෙන් prayoga sampatti. පාලියෙන් prayoga sampatti. එතකොට බාධක හේතු ඔය වගේ හතරක් තියෙනවා. මොනවද මේ බාධක හේතු හතර? ගති විපatti, විපatti, උපදී. ආයෝග විපatti, කාල විපatti, ප්‍රයෝග විපatti. ඔව් පිළිවෙලට කිව්වොත් ගති විපatti, උපදී විපatti, කාල විපatti, ප්‍රයෝග විපatti. එතකොට මේ විදිහට බාධක හේතුත් හතරක් තියෙනවා. අපි මේ වෙනකොට බොහෝ දේවල් කර්මයේ සම්බන්ධව ඉගෙන ගත්තා. එතනදී කර්මය ගැන ඔය ඇත්ත ගරුක කර්ම ඉගෙන ගත්තා. ආසන්න කර්ම ඉගෙන ගත්තා. ආචින්න කර්ම, කටත්තා කර්ම ඉගෙන ගත්තා. මොනවද මේ ගරුක කර්ම? ආනන්තාරය පාප කර්ම අකුසලයෙන් නම් ධ්‍යාන ධ්‍යාන ලැබීම කුසල කර්මයක් වෙනවා. එක්තකොට පංචානන්තර පාප කර්ම අකුසල නම් ධ්‍යාන ලැබීම කුසල කර්ම වෙනවා. හැබැයි මෙතනදී ගරුක කර්ම විදිහට අපි අටමහා නියත මිත්‍යා දෘෂ්ටියත් එතන අකුසලය අතර බල සම්පන්න මේක. එතකොට අපි මෙතෙන්දී කටිනට පරික්කාරං ආදී විදිහට තියෙන අටමහා කුසල් ගරුක කර්ම විදිහට සලකනවද? ඊට පස්සේ ආසන්න කර්මය ගරුක කර්මවල තව එකක්. ගරුක කර්මවල බරපතල ගරුක කර්මය මොකද්ද? අකුසලයේ පැත්තෙන් සයනංස මේ නියත මිත්‍යා දෘෂ්ටිය. නියත මිත්‍යා දෘෂ්ටිය. එතකොට පංචානන්තර පාප කර්මවලි සංග වේදේ පළමු කොටස. අන්තිම එක පියාමැරීම. එතකොට පියා මව දෙන්න සමාන සීලයක සමාන ගුණ ධර්මවල ඉන්නවා නම් ඒ දෙකෙන් බරපතල එකක කොකද? මව මැරීම. හරි. ආසන්න කර්මය. මොකක්ද මේ ආසන්න කර්මය කිව්වේ? මරණ මරණයට ආසන්න කාලයකදී කරගත් කර්මයක් හෝ පෙර කර මරණ කාලයේදී සිහි ගන්වාගත් කර්මයක් සවිස්. එතකොට ආසන්න කර්මයේ කොටස් කීයකට බෙදනවද? දෙකකට බෙදනවා. කුසල ආසන්න කර්ම, අකුසල ආසන්න කර්ම. කුසල ආසන්න කර්ම, අකුසල ආසන්න කර්ම කියන්නේ. එතකොට ආචින්න කර්මය කියන්නේ? ආචින්න කර්මය කියලා කියන්නේ සනංශ මේ පෙර කරලා නැවත නැවත සිහි ගන්න. දීර්ඝ කාලයක් පුරුදු පුහුණු කරපු කර්ම. ඔව්. එතකොට ඒ විදිහට කටයුතු කරපු ආචින්න කර්මයක කොටස් කීයකට බෙදනවද? ඒ දෙකයි ස්වාමීන් වහන්සේ කුසල සහ අකුසල ලෙස. කටත්ත කර්ම. මේ භවයේදී කරගත්ත ලද දුර්වල කර්ම හෝ සංසාරයේදී කරගත්තා වූ කර්ම ස්වාමීන් වහන්සේ. ඔව්. එතකොට ඒක මතුවෙන්නේ අනිත් කර්ම වලට ඉඩ නැතිනම් ආවෙ නැති තිබුණ නැතිනම් පමණයි සවෙනස් අවසාන විදිහට. හරි. එතකොට ඊළඟට ඔය ඇත්තු ditta dhamma vīthnīya karma uppajjī vīthnīya karma aparāparī vīthnīya karma ahosi karma කියලා ඉගෙන ගත්තනේ. මොනවද මේ ditta dhamma vīthnīya karma කියන්නේ? ditta dhamma vedanīya karma කියන්නේ සනස චිත්ත වේදීම පළදින චිත්ත වීතියේ පළවෙනි ජවන් සිතෙන් කරගන්න කර්මයක් ඒක කුසල හෝ අකුසල වුණාම මේ භවයේදීම එය පළ විපාක ලබා දෙනවා නම් ඒකට ditta dhamma vedaniya karma කියලා කියනවා සර්. ඔව්. එතකොට දැන් අපිට මේ කර්ම කතාන්තරයේදී හම්බ වෙන මේ විපාක දීීමේ එක
අපිට හම්බ වෙන කාරණා වෙන්නේ මොකද්ද මේ කර්මය ගැන මෙහෙම කතා කරගෙන යද්දී අපි අවධානයේ තියෙන්න ඕන නිතර මේ විපාක දීම් ගැන කතා කරද්දී ඒකේ බරපතල විපාක දෙන විදි ගැන කතා කරනකොට එහෙම මොකද්ද මේ මේ කියා පටිපාටි කර්මයේ විදිහට අපි තීරුම් ගන්න ඕනේ මොකද්ද මේ හේතු යෙදෙන ආකාරයේ සයිලස් එහෙමද සිත සහ සිතේ යෙදෙන චෛතසික ඒ ඒ කටයුතු වල යොදවා දෙන ශක්තිය යෙදෙන ආකාරය නෙමෙයිද සිතත් සිතේ යෙදෙන චෛතසික ධර්මත් ඒ ඒ කටයුතු වල යොදවා දෙන ශක්තිය වෙන්නේ මොකද්ද චේතනාව එතකොට චේතනාව විතරද ඔය වැඩේ කරන්නේ තව ධර්ම නැද්ද ඔය වැඩේ කරන මොනවද අනිත් ධර්ම හිත සහ හිතේ යෙදෙන චෛතසික ඒ කටයුතු වල යොදවන අනිත් කාරණා මොනවද? සබ්බචිත්ත සාධාරණ චෛතසික වල අනිත් චෛතසිකත් එතනට යොදවනවා. එහෙම නෙමෙයි. මේ මම ධර්ම 22ක් කිව්වා. 22ක්. බොංජාගත. ඔව් කියන්නේ බොච්චංග ධර්ම. ආර්ය අෂ්ටාංගික මාර්ගය. අර්ය බොච්චංග ධර්ම. මතක් කර ගන්න ඕන මොනවද මේ කර්ම වෙන ධර්ම 22 කියලා චේතනාවත් එක්ක ඒක ඕන මොකද අත්‍යවශ්‍ය මේ ටික ඉගෙන ගන්නකොට හිතයි හිතේ යෙදෙන චෛතසිකයි ඒ කටයුතු වල යොදවාගෙන මෙන්න මේ ධර්මතාවයන් නිසා මෙන්න මේ වගේ විපාක ලැබෙන්නේ කියන එක කර්ම විශේෂ බොහොම ගැඹුරු විෂයක් හින්දා ඒ ටික හොඳට හිතේ තියෙන්නම ඕන අභිධර්ම ඉගෙන ගන්න පින්වතු. ධිටදම වේදනේ කර්මයේ ජවනයේදී කොයි ජවනයේද? පළවෙනි ජවනයේ ප්‍රයනාස කරුක කර්ම. පළවෙනි ජවනයේ එතකොට උපපච්ච වේත්‍නීය කර්මයේ ජවනයන්ගෙන් කොයි කර්මයේද? සත්ත්වේ ජවන. ධිටදම් වේත්‍නීය විපාක ලැබූ කීප දිනේගේ අකුසල විපාක නම් කියන්න. දේවදත්ත ස්වාමීන් වහන්සේ සුප්පබුද්ධ රජුරු තිච්චි මානවිකාව එතකොට ගෝකාලික මිස්සුව තව මේ කුසල පැත්තෙන් පූර්ණික කියන දුගියා පූර්ණික කියන දුගියා තව මහදන සිටුවරය මහදන සිටුවරය බහුදන මසිටුම එතකොට තව උත්තර ඒක සාටක බමුණ ඒක සාටක බමුණ අන්න ඒ වගේ ශාන්තිවාද ජාතකයේ ඔය ඒක අකුසල පැත්තෙන් කලඹුරැතුමා ඒ වගේ සුමන මාලක්කාර ඔසුමන මාලාකරුවා අඟුලිමාල මහරහතන් වහන්සේ ඔව් අඟුලිමාල මහරහතන් වහන්සේගේ දික්ඨ ධම්ම වේදනීය අකුසල කර්ම එතන තිබුණේ ඒ අකුසල කර්ම පැත්තකට විසිකන ගලක් විදියට හරි විපාක දෙන්න මේ අවස්ථාව ආවා රහත් උනත් ඒ පැත්තක තියෙන මේ ගහකට දාන ගලක් හරි ඇඟේ වත්න ඒක අකුසල කර්ම පැත්තෙන් ඊට පස්සේ අපරාපරිය වේදනීය කර්මය කියන්නේ මොකද්ද? චිත්ත වීතියක ජවන් සිත්වල දෙවනි ජවන් සිතේ සිට හයවෙනි ජවන් සිත දක්වා ඇතිවන ඇති කරගන්න කර්ම ස්වභාවයස. ඔව්. ඒක කොච්චර කාලයකට සීමා වෙනවද? දෙක තුන ඒ ජවන් සිතේ පිරිනමන පාන දුරු විපාක දෙනවා. තුන්වෙනි භවයේ සිට භාවයේ අවසන් වෙන තුරුම ඒක විපාක වෙනවා. ඒ කියන්නේ යම් දවසක ඔබ රහත් වුණා කියලා බෑ රහත්ලා පිනවම් පාන ගන්න ඔය ඇත්තන්ගේ නාම රූප වලට ඒක පත්‍ය ධර්මයක් වෙනවා. ඒ රහත් වුණාට පස්සේ පිනවම් පාන එක අපි හඳුන්වන විශේෂ නම කි මොකද්ද? අනුපාදිශේෂ පාන. අනුපාදිශේෂ පරිනිර්වාණ. පරිනිර්වාණ. මේ හැම එකක්ම කුසල අකුසල විදියට දෙකට බෙදෙනවා.
එතකොට ඊළඟට පින්වත්නි අපි ඔබී අවධානය යොමු කළා ජනක කර්මයට උපත්තම්බ කර්මයට ජනක කර්මය කියන්නේ මොකද්ද ජනක කර්මය කියන්නේ සයනංශ කරන ලද කුසල හෝ අකුසල කර්ම ඊළඟ භවයේදී ප්‍රතිසන්දිය ඇති කරන ඒ කටත්තා රූප ගෙන දෙන්න උපකාර වෙන කර්මයේ සයනංශ ජනක කර්ම කියන්නේ එතකොට ජනක කර්මය කිව්වහම ජනක කර්මය වෙන්න පුළුවන් හිත් මොනවද සිත් 29ක් තියෙනවා ස්වාමීන් වහන්ස ඒකෙන් අකුසල් සිත් 12යි මහා කුසල් සිත් 8යි රූපාවචර කුසල් සිත් 5යි අරූපාවචර කුසල් සිත් 4යි ඔව් එතකොට ඒ වගේම ජනක කර්මයේ බවට පත්තන හිත් කීයක් තියෙනවද 29ෙන් ජනක කර්මයට රුකුල් දෙන කර්මය සොයනස් ජනක කර්මයට රුකුල් ලබා දෙන කර්මය උපත්තම්බ කර්මය වෙනවා දැන් අද අපි ඉගෙන ගන්න තියෙන පත්‍රිකාව ඔය අත පෙරලා ගන්න අද ඉගෙන ගන්න තියෙන්නේ උප පීලේ කර්මය ජනක කර්මයේ හිංසා කරන කර්මය උප පීලේ කර්මයේ විදිහට හඳුන්වන්නේ උපන් උපත ලබා දෙන ඒ උපන් ජනක කර්මයේ හිංසා කරනවා ජනක කර්මයේ પરම්පරාවත් ධම්ම කර්මයත් විනාශ කරලා දාන්නේ නැහැ. ඒ කියන්නේ ජනක කර්ම ඒ චිත්ත પરම්පරාව නැත්තම් ජනක කර්මය නිසා උපත ලබා දුන්නු ඒ සිත් පරපුර සම්පූර්ණයෙන්ම සිඳින්නේ නැහැ. හැබැයි මේ ජනක කර්මයට හිංසා කරනවා. මේ ජනක කර්මයට හරියට වද දෙනවා. හිංසා කරනවා, පීඩා කරනවා, වද දෙනවා මෙන්න මේ උපපීලක කර්මය. මේක විපාක දෙන්නේ ප්‍රවෘත්ති කාලයේදී විතරයි. දැන් ප්‍රතිසන්දි කාලයේදී විපාක දෙන්නේ නැහැ. මොකද ප්‍රතිසන්දි ලබා දෙන්නේ ජනක කර්මයෙන්. හින්දා ජනක කර්මයෙන් ලැබුව ප්‍රතිසන්දියෙන් පස්සේ චුතිය දක්වා කාල සීමාව තුළ ඒක උපතින් පස්සේ චුතිය වෙනකම්ම උපපීලක කර්මය බාධා කරනවා කුසල පැත්තනි අකුසල පැත්තනි දෙපැත්තෙම උපපීලක කර්මයේ කොටස් දෙකකට බෙදෙනවා කුසල උපපීලක කර්මය අකුසල උපපීලක කර්මය කියලා දැන් ඔය ඇත්තු ළමයි එහෙම හදනවානේ දරුවෝ මෙලොවට බිහි කළාට පස්සේ බිහි වුණු දවසේ බිහි වෙන්න කලින් ඉඳන්ම ප්‍රශ්න ඉතින් බිහි වුණාට පස්සෙත් ප්‍රශ්න මුලින්ම ඉන්නේ ඔබේ ඉස්සරහට දරුවා නිදාගන්නේ නැහැ එක දිගටම අඬනවා වගේ ප්‍රශ්න. ඒ වගේම තව ටික දවසක් යනකොට දරුවාගේ දත් දෙන්නේ නැහැ කියලා එහෙම ප්‍රශ්න. ඊට පස්සේ දරුවා නිදාගන්නේ නැහැ මේ අඬනවා වගේම ඇඟි රෝගබාධ හැදෙනවා කියලා පරිසරයට එහෙම මුහුණ දෙන්න හදනකොට ඒ ඇඟ බිබිලි දෙමිලි ඔය වගේ පොඩි පොඩි ප්‍රශ්න එහෙම පටන් ගන්න ප්‍රශ්නවල නිතරම පරිසරයට හුරු පුරුදු වෙන ඒ දරුවා දුවිලි පොඩ්ඩක් වටනත් සෙම හැදෙනවා ඒ වගේම උණ හැදෙනවා ගමන ගිහින් ඉඳ ඇඟ තෙහෙට්ටු උණ හැදෙනවා ඔය ඇත්තන්ට බොහෝ මේ දරුවත් එක්ක ඒ ලෙඩ රෝගී ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා එහෙම කරදර ගොඩාක් ඉද එක දිග දරුවගේ පෙර කර්ම වල හැටියට සසරේ පුරුදු ඇති කරගෙන තියෙන ඒ සාංශාරික සත්‍ය තමන් වෙත ඇවිල්ලා ඉන්නකොට ඒ කිනාගේ ඒ සසර පුරුදුත් එක්ක සසර පෙර පුම්පින් පවුවේ එක්ක ඒ විශේෂයෙන් අකුසල කර්ම එහෙම ඇති වෙලා ඒක විපාක දෙනකොට ඒ දරුවන් එලිට වෙනවා ඒ වගේම වැටෙනවා කොහෙවත් නැති ප්‍රශ්න එනවා කරදර එනවා ඔහු වෙන විද්‍ය ඔය ඇතුන් ගක්කලට හඳහන් අරගෙන යනවා බලන්න බලන්න ගියා මේ හඳහම් බලන කට්ටිය කියනවා අර දේව කරන්න මේ දේ කරන්න
වැටකීමල් පූජා කරන්න ඒ වගේම පහන් මේ විදිහට පත්තු කරන්න නුග බෝධියක් ළඟ පහන් පත්තු කරන්න වැටකී ගහකට පහන් පත්තු කරන්න ගෙදර ඉස්සරහා වැටකී පඳුරත් පැලයක් හිටවල ඒකට සාහතු කරන්න ඒ වගේම බලු කපුටු දානයක් දෙන්න දන් දෙන්න ඔය වගේ ඒ කට්ටිය එයාලට හිතන ඒ කට්ටියක පුත්පාතර සඳහන් වෙලා තියෙන එක එක අදහසත් ඔවුන්ගේ අතිනුත් දාලා විවිධ දේවල් වුන් කියනවා. හැබැයි සිද්ධ වෙන්නේ මෙතන කෙනෙක් ප්‍රතිසන්දිය ලැබුවට පස්සේ ඒකිනා මනුස්ස ලෝකයට ආවනම් ඒකිනාගේ උපත ලබා දීලා තියෙන්නේ ප්‍රබල කුසල කර්මයකින්. හැබැයි ප්‍රබල කුසල කර්මයට හිංසා කරන එයාගේම අතීත භවවල කර්ම මතුවෙනවා. එතකොට ජනක කර්මය අර උප්පත්තිය ලබා දුන්න කර්මය විනාශ කරන්නේ නැහැ. හැබැයි මේ උප්පත්තිය ලබා දීලා තියෙන ජනක කර්මයට ඒ ආවකිනාම කලින් භවවල රැස් කරගෙන තියෙන අකුසල කර්මවල පීඩා වෙනවා. ඒ විදිහට පීඩාව දිගින් දිගටම ලැබෙන්නේ ප්‍රතිසන්දියෙන් පස්සේ චුතිය දක්වා අතරමැද කාලෙදී. ළමා කාලෙත්නේ වැඩිපුර මව්පියන්ගේ අවධානය යොමු වෙන්නේ ඕක තරුණ කාලෙදී එනවා. තරුණ වුණා කියලා මේ උපපීල කර්මයේ පීඩාව නැතර වෙන්නේ නැහැ. ඕක මැදි වයසෙත් එනවා. හැබැයි මැදි වයසේ පීඩා එනකොට ඒ අයට සිද්ධ වෙලා තමන්ගේ දරුවෝ ගැනම අවධානය යොමු කරනකොට දරුවාගේ දේවලුත් මේ අයගේ ජීවිතයේ පෙර සංසාර කරගත් අකුසල කර්මවල පීඩාව බවටම පත් වෙලා. අර තමන්ගේ අවධානයේ දරුවන්ගේ කාරණා එක තියෙන හින්දා ඊ අයගේ කර්ම කතාවේ දුක් විඳ කවනවල තියෙන හින්දා ඒකත් මේ අයත් බුද්ධි විඳින්මින් ඒ වගේ තම හැමෝගේම තම තමන්ගේ උපන් ජනක කර්මයට හිංසා පීඩා පමනුවන කර්ම තියෙනවා. අපි ඒක හඳුන්වන උපපීලේ කර්ම කියලා. අවුරුදු 50ට ගියා කියලා ඕක නතර වෙන්නේ මරණයට පත් වෙන ආයුෂ තියෙනවා නම් අවුරුදු 80 90 සයන දශකයේ දක්වාම ඔය උපපීලේ කර්මයේ බලපෑමට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අන්තිම මොහොත දක්වාම උපන් ජනක කර්මයට පීඩා පමනුවනවා. සයන දශකයේත් අන්තිම අවස්ථාව දක්වා දැන් ඉන්න බෑ. කොහොම ගතත් හොඳට වාරු නෑ. දැන් සම්පූර්ණයෙන්ම හඬක්වත් පිට කරන්න බෑ. ස්කන් උකෝම හොඳටම දුර්වලයි. මේ ප්‍රසාද රූපත් දැන් හොඳටම දුඩුව දෙලා තිබ්බත් මේ උපපීලේ කර්මය අර උපන් ජනක කර්මයේදී හිංසා පීඩා කරමින් මේ තියෙනවා. එතකොට මේ උපපීලේ කර්මයත් කුසල උපපීලේ කර්මේ අකුසල උපපීලේ කර්මේ කියලා දෙආකාරයක් වෙනවා. උපපීලේ කුසල කර්මය ජනක අකුසල කර්මයටත් උපපීලක අකුසල කර්මේ ජනක කුසල කර්මයටත් හිංසා කරනවා. උපපීලක කුසල කර්මය ජනක අකුසල කර්මයේදී කියන අකුසල විපාකයක් නිසා ලැබුණොත් නරක තැනක උප්පත්තිය ලැබලා තිබ්බත් ඒකට බාධා කරමින් හොඳ දේවල් ලබා දෙනවා. උපපීලක අකුසල කර්මය ජනක කුසල කර්මයට මනුස්ස දිව්‍ය ආදී තැනක හොඳ තැනක උප්පත්තිය ලැබලා තිබ්බට උපපීලක අකුසල අතීත කර්ම මේ උප්පත්තිය ලැබිලා තියෙන හොඳ තැනේදී අතීතයේ කරගෙන තියෙන අකුසල විපාක දෙමින් හිංසා පීඩා පමුණුවනවා. කුසල ජනක කර්මය විපාක දීමෙහිඳ විශාල සම්පත් විඳින්න පුළුවන් පෞලක උප්පත්තිය ලැබුවත් ඒවා බුද්ධි විඳින්න බැරි විදිහට රෝගියෙක් ශාරීරික අබල දුබලකම් ඇති කෙනෙක් උමතු කෙනෙක් හරි ඒ විදිහට උප්පත්තිය ලැබලා අකුසල උපපීලේ කර්මයෙන් කුසල ජනක කර්මයට හිංසා එනවා. දැන් කුසල ජනක කර්මයක් හිඳ ඒකිනා උප්පත්තිය ලැබනවා මිනිස් මව කුසක. ඒ මිනිස්සයෝ ඒ මිනිස් භූමියේ උපදිනකොට ඒ අම්මා තාත්තා දෙන්න ඒ වෙනකොට ගෙවල් දොරවල් හදාගෙන යාන වාහන හදාගෙන හුඟක් සැප සම්පත් බුද්ධි විඳිමින් පවුලෙන් ආපු ධනයත් එක්ක යමව්පිය හොයාගත්ත ධනයත් එක්ක බොහෝම හොඳට විශාල සැප සම්පත් ගොඩක් ඇති කරගෙන ඉන්නවයේ මව්පියෝ. ඒ අතරට කෙනෙක් කුසල ජනක කර්මයේ හිඳ පැමිණෙනවා. ඒ පැමිණිච්ච කෙනා මව කුසේ තුල ඉන්නකොටත් මේ එක එක පැත්තට හැරිලා කියලා ඒ වගේ පෙකණිවල මේ උළු වටේ මිහිද වෙලා කියලා නානාපකාර ප්‍රශ්න වලට මුහුණ දීලා කොහොම හරි අර ජනක කර්මයේ හොඳයි
මේ හොඳ තැනක උප්පත්තිය ලබන්නේ ඒ කෙනාට වාසනාව ලැබුණා. හැබැයි ඒ කෙනාගේ අතීත කර්මෙහිඳ උපන් ජනක කර්මයට බාධා පමුණුණා. එතකොට ඒක මව්පියන්ටත් බලපානවා. ඊට පස්සේ මෙලොව උප්පත්තිය ලැබනවා. ඉපදුණු දවසේ නම් බලද්දී එයාට මොනවායි රෝගාබාධ. සමහරට හෘද වස්තු වී සිතුරක් සමහරලාවට වග්ගඩු සම්බන්ධ ප්‍රශ්නයක් එහෙම නැත්නම් ඒකිනාගේ රුධිරයේ සම්බන්ධ ප්‍රශ්නයක් නැත්නම් මොළයේ යම්කිසි ගෙඩියක් එහෙම නැත්නම් උප්පත්තියෙම අතපය කොරවෙලා එහෙම නැත්නම් මොළේ හරියට පිහිටලා නැහැ ඒකිනා උමතු තත්ත්වයට පත් වෙලා සමහරලාවට දරු ගැබ පිහිටලා තියෙන වෙලාවට මෞතුමිය හැසිරුණු විදිහ අනුව දුවර පැනලා කටයුතු කරනකොට එහෙම ඇතුණු යම් යම් ඇත්තිරපීම් ගැටෙන ප්‍රශ්නින්ද හෝ එහෙම නැත්නම් ඒකිනාගේ කර්මවල හැටියට හෝ මොනම හෝ හේතුහින්ද උමතු තත්ත්වයට පත් වෙලා ඒ වගේ අර උපන් ජනක කුසල කර්මයට මේ අකුසල උපපීල කර්මයෙන් ගොඩක් බාධා පීඩා ඇති කරනවා. එහෙම ඇති කරනකොට බොහොම ධනවත් පොහොසත් පවුලක වුණත් අංග විකලයි මන්ද බුද්ධිකයි ඒ වගේම නානා ආකාර විදිහට අංගවල දුර්වලකම් ඇවිල්ලා මේ වගේ මේ කරදර ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ අර ජනක කුසල කර්මයට ඒ ආව කිනාගේ අතීත අකුසල ඒ උපපීල කර්මයෝ විපාක දෙන එක එයාට ඒක විපාක දෙනකොට අර උප්පත්තිය ලැබලා ජනක කුසල කර්මයෙන් ධනවත් බලවත් හොඳට සැපවත් ඉන්න ඒමව්පියන්ගේ ඒ අයත් කරගෙන තියෙන අතීත අකුසල කර්මයන්ගේ විපාකය ඒ අයටත් මේ දරුවගේ විදිහට හරි මේක මේට හරි ඇවිල්ලා ඒ අයටත් අර උපන් ජනක කර්මයේ සැපය විඳින්නට සුවේ විඳින්න බැරුව ඒක ස්පීතාල ගාන රස්තියාදු කරෝමි මගතොටි රස්තියාදු කරෝමි විවිධ කාදර පීඩා හිරිහැර වලට මුහුණ දෙමින් නින්දා අපහාස ධනහානි සතුට සැනසෙල්ල පහසුව සියල්ල නැති කරමින් මගතොටි රස්තියාදු කරමින් මේ වගේ උපන් ජනක කුසල කර්මයට හිංසා පමුණුවනවා ඒ අයගේ උපපීලක කර්ම. දරුවගේ පැත්තෙනොත් ඒ වගේ වැඩිහිටියාගේ පැත්තෙනොත් උපපීලක කර්ම දෙගොල්ලම මිශ්‍ර වීමෙන් ওই විදිහට මුහුණ දෙන සිද්ධ වෙනවා. අනුන්ගේ අකුසලේ නිස්සන්ද ඵලයේ ගලාගෙන ඉදී තමන්ගේ අතීත දුර්වල අකුසල පවා මතුවෙන්න ගන්නවා. මේක ගොඩක් විස්තර කළ යුතුයි. නමුත් මාතෘකාවට අදාළව කිතියෙන් කිව්වේ අකුසල ජනක කර්මයක් හින්දා. ඒ කියන්නේ පාප කර්මයක විපාකයක් නිසා මෑන වෙලාවේ හිත නරක් වෙලා අතීත අකුසල කර්ම නිමිති ගත් නිමිති කියන අරමුණු වලින් එකක් අරගෙන ඒ ඇති වුණු අකුසල මානසන චිත්ත වීති විපාකයේ විදියට ඒ අකුසල ජනක කර්මයකින් බල්ලෙක් වෙලා ඉපදුනොත් ඇතෙක් වෙලා ඉපදුනොත් අස්සෙක් වෙලා ඉපදුනොත් ගවයෙක් වෙලා ඉපදුනොත් එහෙම ඉපදුනේ අර අකුසලේ නිසා. හැබැයි ඒ වුණාට අකුසලයෙන් ඒ අය ඉපදුනේ තිරසම්භවයක. ඒ වුණාට ඒ අය මාලිගාවලට අරන් ගිහිල්ලා ඒ මාලිගාවල බොහෝම සැප සම්පත් දීලා රැක බලා ගන්නවා. දැන් අතීතීත් නම් රජ මාලිගාවල ඇත්තු හිටිය වර්තමානයේ නම් විහෙර විහාරස්ථානවල ඉන්නවා. එතකොට ඒ ඇත්තුන්ට ළඟටම කෑම ගෙනල්ලා දීලා අර කැලේට ගිහිල්ලා කෑම හොය හොය ඉන්න තියෙන පීඩාව නැහැ. ඒ වගේම අය අනතුරු කරදර නැහැ. ළඟට මේවා ගෙනල්ලා දීලා රැක බලා ගන්නවා පෝෂණය කරනවා. ඒ වෙනුවෙන් පසු වෛද්‍යවරු ඉන්නවා. ඒ වෙනුවෙන්ම සාත්තු කරන පිරිසක් ඉන්නවා. ගමන් එක්ක යන්නේ ඥාන වාහනවල. ඒ වගේ අර සම්පත් විඳින්න මේ පුළුවන්කම ලැබිලා තියෙනවා උපන් ජනක අකුසල කර්ම ශක්තියට හිංසා කරමින් ඒකට බාධා කරමින් මේ ඇතාගේ ඒ පෙර කුසල කර්මය මතුවෙනවා අර උපපීලක කර්මයේ විදිහට උපන් ජනක කර්මයට හිංසා පමුණවන කර්මයේ විදිහට සුනකියොත් උමය සමහර සුනක වර්ගයේ ඉන්නවා. ඒ කට්ටිය බොහොම ධනවත් බලවත් මේ සැපසී ඉන්න අයගේ නිවෙස්වලට අරගෙන යනවා. අරන් ගිහිල්ලා ඒ අයට සමහරට තමන්ගේ දරුවන්ටත් අදා සැප සම්පත් දෙන. දැන් සමහර ලාවට
දරුවෝ තමයි ගෙදරට බලුපැටි අර යන මුලින්ම ඉතින් අම්මා තාත්තගේ අකමැත්ත එනවා මේ බල්ලු එහෙම මෙහෙට ගිහින් එපා මෙහෙ බල්ලු හදන්න බෑ කියලා. හැබැයි ටික දවසක් යනකොට ඊ අම්මා ගෙදර ඉන්න පුතාට දුවට වඩා වැඩිපුර අර සතාට ආදරේ කරන. එතකොට මේ දරුවන්ටත් වඩා ඉක්මනටම මුලින්ම කෑම වේලා හම්බ වෙන්නෙත් මෙයාලට. ඒ වගේ සැප සම්පත් විඳින්මින් ඒ වෙනුවෙන්ම බිහිත් එහෙම ඒ අයට විඳින්මින් රැකබලාගෙන ඒ අයට වෙනම කාමරයක් වෙනම පහසුකම් නාවල පිරිසුදු කරලා අර අකුසල ජනක කර්මයකින් උපත ලැබුණාට ඒ සත්වයාගේ අතීත කුසලයන් නිසා ඒ මේ අකුසල ජනක කර්මයේ පීඩා පමුණුවමින් අර අතීත කුසලයෝ මතුවෙලා සැපය පහසුව ආහාර පාන සැප සම්පත් සියල්ලම ලබා දෙනවා. අස්සෙහිගේ කතාවත් ඔහොමයි ගවයින්ගේ කතාවත් ඔහොමයි. ඒ විදිහට අකුසල ජනක කර්මයකින් ඉපදනාට ඒ කට්ටියට බොහොම යහපත් ප්‍රතිඵල ගොඩක් ලැබෙනවා. ඒ මේ අකුසල ජනක කර්මයට හිංසා පීඩා පමුණුවමින් කුසල උපපීලයේ කර්ම මතුවීම හින්දා. එතකොට මාලිගාවල වගේම ධනවතුන් ළඟ වර්තමානයේ සැපසේ සුවසේ ජීවත් වන අය ළඟ ඒ ඇයට බොහොම පහසුකම් ලබා දීමක් ගෙනෙනවා. අකුසල ජනක කර්මයෙන් උපත ලැබුවත් කුසල උපපීල කර්මයෙන් ඒ අකුසල ජනක කර්මයට හිංසා කරන විදිය ඕකෙන් තීරුම් ගන්න ඕන. කුසල ජනක කර්මයෙන් උපත ලැබුණත් අකුසල උපපීල කර්මයෙන් ලැබෙන පීඩාවත් අකුසල ජනක කර්මයෙන් උපත ලැබුවත් කුසල උපපීල කර්මයෙන් විපාක ලැබෙන විදිහත් ওই දෙකෙන් තීරුම් ගන්න. එක දවසක් මුගලන් මහරහතන් වහන්සේ ලෝක විවරණේ කියන පාතිහාදයක් පෑවා. ඒ වෙලාවේ අවීචී මහා නරකාදී ගිනිදැල් නිවල මොහොතක් ධර්ම දේශනා කළා. අවීචී මහා නරකාදී ගිනිදැල් නිවල මොහොතක් ධර්ම දේශනාවන් කළා. ඒ වෙලාවේ නරකී ඉපදුන සත්වයන්ගේ ජනක කුසල කර්මයට හිංසා කරලා අර උපපීලක කුසල කර්මේ විපාක දීලා මුගලන් මහරහතන් වහන්සේගේ ඒ ආර්ය උත්තම රූපේ දකින්නත් ඒ මිහිරි ශබ්දේ අහන්නත් නරකී ඉන්නයටත් අවස්ථාව ලැබුණා. ඒ විදිහට අර උපන් ජනක අකුසල කර්මය අර උපපීලක කර්මයකින් ඒ අයගේ අතීත කුසලයක් නිසාම අර බිලෝක විවරණේ වගේ පාතිහර පාන කුරුණ දකින්න පුළුවන්කම ලැබුණා. ඒ විදිහට ඒ කාරණාව තේරුම් ගන්න ඕන උපපීල කර්මය. ඔය ඇත්තන්ට අපි කියනවා සතුන් මරන්න එපා. ඒක කෙරෙන්නේ අකුසසිතලි. අකුසසිත 12. සොරකම් කරන්න එපා. කාමී වාතව හැසිරෙන්න එපා. බොරු කියන්න එපා. කේදාම් කියන්න එපා. සල්ෆස් වචන කතා කරන්න එපා. හිස් වචන කතා කරන්න එපා. මත්ද්‍රව්‍ය ශරීරගත කරගන්න එපා. ඔය ඔක්කොම එපා කියලා කියන ඒවා තියෙන්නේ සිල්පද කඩා ගන්න එපා කියන එක. ඒ වගේම අවිද්‍යා ව්‍යාපාද මිච්ඡාදිට්ඨි ඇතිව කටයුතු කරන්න එපාම කියලා අපි ඔබට කියනවා. ඒක අකුසසී 12න් තමයි ඔය කිව්ව දස අකුසල කර්මපත ඔක්කොම කෙරෙන්නේ. ඔය ටික කරගත්තොත් ඔබ ගොඩක් දුක් විඳින්න වෙන අසරණෙක් වෙනවා මේ ජීවිත කාලෙටත් අනාගත භව ගමනටත්. ඒ නිසා සිල් රකින්න කියලා අපි ඔබව ධෛර්යමත් කර ඔබ උනන්දු කරවනවා. අකුසසී 12 ඇති වෙන්න දෙන්නම එපා කියලා. ඒකට හේතුව තමයි ගැළවිල්ලක් නැහැ. ඔය ඇත්තන්ට අකුසසී 12 ඇති වුණොත් කවදාවත් මොකද ඔබ රහත්ත පීනවම් පානකම්ම ditta dhamma vītniya upapācca vītniya aparāpariya vītniya වශයෙන් ඔබ රැස් කරගත්ත ඔබේ ගමන් මල්ලියේ තියෙන දේවල්ම ඔබට බුද්ධි විඳින්න සිද්ධ වෙනවා. ඒක නිසා ඒක කරගන්න එපා. ඒ වෙනුවට අපි ඔබට යෝජනා කරන්නේ අටමහා කුසාසිත 90 කටයුතු කරන්න කියලා. අටමහා කුසාසිත වලත් ඥාන විප්‍රයුත්ත හිත් වෙනුවට ඥාන සම්පයුත්ත හිත් හතරට පුරුපුරුදු වෙන්න කියලා තමයි අපි ඔබට නිතරම කියලා තියෙන කියන්නේ. ඒකට හේතුව ඒක තමයි මේ ලෝකෙදී ලොකුම මන්ත්‍රේ වටිනා මන්ත්‍රේ. මන්ත්‍ර ශාස්ත්‍ර යంత్ర මන්ත්‍ර ඕවා අතර කවුරු හරි කෙනෙක් බල සම්පන්න දේ මොකද්ද කියලා ඇහුවොත් මේ ලෝකෙ ඉගැන්වීම අතර බල සම්පන්න ඉගැන්වීම මොකද්ද කියලා ඇහුවොත් මේ ලෝකයේ තියෙන යහපත්ම දේවල් අතර හොඳම යහපත්ම දේ මොකද්ද කියලා ඇහුවොත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිළිපැදීමම කියන එක තමයි උත්තරයට එන්නේ. ඒ උත්තරය තුල තියෙන්නේ මේ අටමහා කුසාසිත වල තියෙන ඥාන සම්පයුත්ත හිත් හතර.
එතකොට මේ අලෝභී අදෝසී අමෝහී කියන හේතු යෙදෙන්නේ හිත අතර උපපීල කර්මය කියන එකත් ඔය ඇත්ත හොඳට තේරුම් අරගෙන අටමහා කුසල්සිත වල ඥාන සම්පයුත්ත හිත ඇතිව කියන කාරණා එහෙම කරන්න පුළුවන් කාරණා කරන්නත් එහෙම කියන්න පුළුවන් දේවල් කියන්නත් එහෙම සිතන්න පුළුවන් දේවල් හිතන්නත් කටයුතු කරමින් තම තමන්ගේ කර්ම වැඩපිළිවෙල යහපත් පවත්වා ගන්න ඕන එතකොට ඊ කර්මයේට ලැබෙන විපාකයේ මේ තියෙන කර්මයට ලැබෙන විපාකෙහිඳ ලෞකික සම්පත් වලින් ඉහළ උසස්ම දේ ලැබෙනවා ලෝකෝත්තර සම්පත් වලින් ඒ උත්තර රහත් භූමියත් ලැබිලා සසරින් ඉගොඩ වෙන්න පුළුවන්කම ලැබෙනවා උපපීලක කර්මයෙන් පස්සේ තියෙන්නේ උපඝාතක කර්මය එතකොට උපඝාතක කර්මය ජනක කර්මයේ විපාක ශක්තිය සම්පූර්ණයෙන්ම නැත්තටම නැති කරලා දාලා උපන් ජනක කර්ම ශක්තිය නැසල විනාශ කරලම නැත්තටම නැති කරලා අවසන්ම කරලා දානවා උපඝාතක කර්මයෙන්. ඒ කර්ම තම තමන්ගේ ඒවා. ජනක කර්මයේ විපාක ශක්තිය සම්පූර්ණයෙන්ම නැත්තටම නැති කරලා දාලා උපන් ජනක කර්ම ශක්තිය නැසලම දානවා. උපඝාතක කර්මයත් කොටස් දෙකක් වෙනවා. එකක් කුසල උපඝාතක කර්මයේ අනිත් එක අකුසල උපඝාතක කර්මය. එකක් කුසල උපඝාතක කර්මයේ අනිත් එක අකුසල උපඝාතක කර්මය. අපි කියමු සංඝරත්නයට දානමය පින්කමක් ඔබ කළා කියලා. ඒ කරපු දානමය පින්කම් මසක් පාසා කරන පීරු දානයක් කියලා හිතන්න. ඒ පීරු දානමය කුසල කර්මයේ ප්‍රතිසන්දි විපාකේ ගිනල්ලා දෙනකොට මැරෙන වෙලාවේදී ඒ පීරුදානමය කුසල කර්මයේ අරමුණු වුණා කියලා හිතන්න. දැන් මාසයක් පාසා කරනකොට ඕක හිතේ තියෙනවනේ දවස වෙද්දී දවස ලඟ වෙනකොට වගේම ඊළඟ මාසේ දානෙට මේ මාසේ දන් දුන්නට පස්සේ ඉඳන් කල්පනා කරනවා. එතකොට චිත්තසංතතිය කුසලයන්ගෙම පිරලා තියෙද්දී ඕක ඉදිරිපත් වුණා කියලා හිතන්න. එතකොට ඒක එහෙම තියෙද්දි ඔය ඇත්ත ඇඳුම් පැළඳුම් සිවුරු පිළිකරත් පූජා කරනවා. එතකොට සිවුරු පිළිකර දානමය කුසල කර්මයකුත් කළා කියලා හිතන්න. එතකොට ආහාර දානමය කුසල කර්මයකින් ප්‍රතිසන්දි විපාකේ ගිනල්ලා දී විදිහට මානසනයේදී එය කර්ම අරමුණක් විදිහට ඉදිරිපත් වුණොත් ඔය ඇත්ත ඇඳුම් පැළඳුම් සිවුරු පිළිකර පූජා කිරීමේ කුසල කර්මයේ උපඝාතක කුසල කර්මයක් විදිහට ඉදිරිපත් වෙලා ආහාර දානමය ජනක කුසල කර්මයේ විපාක ශක්තිය නැසලා තමන්ගේ විපාකයේ ගිනල්ලා දීලා කුසල උපඝාතක කර්මෙන් ජනක කුසල කර්මයේ නැසීම සිද්ධ කරන්න පුළුවන්. ඒ කියන්නේ ආහාර දානමය කුසල කර්මයකින් ප්‍රතිසන්දීපාක ගෙනල්ලා දෙන්න මානසන්නේදී එක කර්ම අරමුණක් විදියට ඉදිරිපත් වුණාම ඒ ඉදිරිපත් වෙලා තියෙද්දි වස්ත්‍ර දානමය කුසල කර්මයේ උපඝාතක කුසල කර්මයක් විදියට ඉදිරිපත් වෙලා අර උපං ජනක කුසල කර්ම ශක්තිය නැසන්න ඉදිරිපත් වෙලා ආහාර දානමය ජනක කුසල කර්මයේ විපාක ශක්තිය නැසලා තමන්ගේ විපාකයේ ගිනලා දීලා උපඝාතක කර්මයක් බවට පත් වෙලා ජනක කුසල කර්මයේ නැසමින් සැප සම්පත් ගොඩක් ලබා දෙන්න පුළුවන්. සතු මරණකොට අකුසල ජනක කර්මයක් ප්‍රතිසන්දි විපාක ගෙනලා දෙන ඉදිරිපත් වුනහම පන්සල් විහෙර විහාර ඉදිකිරීම් ඒ වගේම දානමාන ආදී කුසල උපඝාතක කර්මයක් ඇවිල්ලා ප්‍රාණඝාත අකුසල විපාක ශක්තිය නැසලා තමන්ගේ ප්‍රතිසන්දි විපාකේ ගෙනලා දීම කුසල කර්මයෙන් අකුසල ජනක කර්මේ නැසීම වෙනවා. දැන් බල්ලෙක් නැත්තම් සුනකෙක් මැරුවහම ප්‍රාණඝාත අකුසල ජනක කර්මය ප්‍රතිසන්දි විපාක ගෙනල්ලා දෙන්නේ ඉදිරිපත් වෙනවා. ගවයෙක් මරපු ගවඝාතක අකුසල කර්මයේ ඇවිල්ලා අර සුනකඝාතක අකුසල ජනක කර්මයේ ප්‍රතිසන්දි විපාක ශක්තිය නැසලා තමන්ගේ ප්‍රතිසන්දි විපාකේ ගෙනත් දීලා අකුසල උපඝාතක කර්මයෙන් අකුසල ජනක කර්ම ශක්තිය නැසලත් දානවා. ඒ වගේම ඔය ඇත්ත පැන් වළඳන්න පැන් පූජා කරනවා නැත්නම් කවුරු හරි මේ තිබහින් ඉන්න කෙනෙක්ට වතුර බොණ්ඩ දෙනවා. ජලයේ තුන්න කුසල ජන කර්මයක් ප්‍රතිසන්දි විපාක දෙන්නේ ඉදිරිපත් වුණාම
කුරුල්ලෙක් මරපු උපඝාතක අකුසල කර්මයක් ඇවිල්ලා අර මුලින් කිව්ව කුසල ජනක කර්මයේ විපාක ශක්තිය නැසලා තමන්ගේ අකුසල විපාක ශක්තියෙන් ප්‍රතිසන්දිය ගෙනල්ලා දීලා අකුසල උපඝාතක කර්මයෙන් කුසල ජනක කර්මයේ නැසලා දානවා. ප්‍රවෘත්ති විපාක දෙනකොට කුසල අකුසල උපඝාතක කර්ම මුලින්ම ප්‍රවෘත්ති විපාක දෙන්නේ ඉදිරිපත් වුණාම කුසල අකුසල විපාක ශක්තිය නැසලා තමන්ගේ විපාකේ ලබා දෙන එක ප්‍රවෘත්ති විපාක දෙනකොට දැන් ජීවත් ඉන්න කාලෙදි ප්‍රතිසන්දියේදී අර ඉස්සෙල්ලා කිව්වේ ප්‍රතිසන්දියට බලපෑම් වන ආකාරය ඊට පස්සේ ප්‍රතිසන්දිය නම් චුතිය දක්වා ගත්තාම ප්‍රවෘත්ති විපාක දෙන කාලෙදී කුසල අකුසල උපඝාතක කර්ම ඒ අය රැස් කරගත්ත කුසල හෝ අකුසල උපඝාතක කර්ම මුලින්ම ප්‍රවෘත්ති විපාක දෙන්නේ ඉදිරිපත් වුණාම කුසල හෝ අකුසල විපාක ශක්තිය නැසලා තමන්ගේ විපාකේ ලබා දෙනවා. මේ විදිහට හැම වෙලාවකදීම බලවත් වුණු උපඝාතක කර්මේ දුර්වල වූ ජනක කර්ම ශක්තිය නැසනව ඇරෙන්න දුර්වල වෙච්ච උපඝාත කර්මයේ විසින් බලවත් ජනක කර්ම ශක්තිය නැසන්නේ. ඒක නම් හොඳට මතක තියාගන්න ඕන. හැම වෙලාවකම බලවත් වෙච්ච උපඝාතක කර්මයකින් දුර්වල වුණු ජනක කර්මයයි විනාශ කරලා දාන්නේ. උපඝාතක කර්මයෙන් විනාශ කරන්නේ දුර්වල ජනක කර්ම ශක්තිය. හැබැයි දුර්වල උපඝාතක කර්මයකින් බලවත් ජනක කර්ම ශක්තියක් විනාශ කරන්න බෑ. අපි ඔය ඇත්තන්ට නිතරම භාවනා උගන්වනකොට කියලා දෙන ටිකක් නේ. ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම සම්බන්ධව ඉන්ද්‍රිය ධර්ම සත්‍යමත් කරගන්න බල ධර්ම සත්‍යමත් කරගන්න ඉන්ද්‍රිය ධර්මයෝ බල ධර්මයෝ ඔය පින්වතුන් චිත්තසන්තති වල හොඳට හුරු පුරුදු කරගෙන අධිපති ධර්ම බල ධර්ම බවට පත් කරගන්න ඕන කියලා අපි නිතරම ඔබට කියනවානේ. එහෙම කියන්නේ මෙන්න මේ හේතුව හින්දා. ඒ තමයි ඔය ඇත්තෝ අධිපති ධර්ම හිත තුල පුරුදු කරගත්තාම අර ජනක කර්ම ශක්තිය නැසල දුර්වල උපඝාතයේ කර්ම විසින් බලවත් ජනක කර්ම ශක්තිය නැසන්නේ. ඒ කියන්නේ දුර්වල වෙච්ච උපඝාතක කර්ම වලින් ඔය ඇත්තන්ගේ අර බලවත් කරගෙන තියෙන ජන මේ ජනක කර්ම ශක්තිය නැසන්නේ නැහැ. ඔය ඇත්තන්ගේ කර්මය බොහොම ප්‍රබලව තියාගන්න හින්දා අර ජනක කර්මයට රුකුල් ලබා දෙනවා ඔය ඇත්තන්ගේ මේ ditta dhamma vedniya කුසල කර්මවල ස්වභාවය. දැන් දේවදත්ත තිරුණහස ගත්තාම දැන් දේවදත්ත තිරුණහසයෙන් ඕක හොඳටම තේරුම් ගන්න පුළුවන්. අතීතයේ බොහෝ පින්දහම් කරගෙන ආපු අපේ දේවදත්ත අපේ තිරුණහන්සේ කොයි වෙලාවකත් ඔය ඇත්ත දේවදත්ත ආමදුරුවන්ට දේවදත්ත කියලා කියන්න එපා. මොකද සිල්වත් උතුමන් වහන්සේ නමක් භාග්‍යවතුන් වහන්සේවත් දුස්සීලය කියලා දේවදත්ත තිරුණහස බැහැර කළේ නැහැ. දේවදත්ත තිරුණහන්සේ ජනක කුසල කර්ම ශක්තියෙන් තිහේතුක ප්‍රතිසන්දියක් ලැබුවා. දේවදත්ත තිරුණහන්සේ ඇත්තෙම තිහේතුක උතුමෙක්. පෙර කුසලෙහිඳ අන්තිම භවයේ චුත වෙනකොට තී පැවතුණු චිත්ත වීති හැටියට ජනක කුසල කර්ම ශක්තියෙන් තිහේතුක ප්‍රතිසන්දියක් ලැබල හිටියේ. උපස්ථාම්භක කුසල කර්මයේ උපකාරයේ හින්දා සම්බුදු සසුනේ පැවිදිත් උනා. අර උපස්ථාම්භක කුසල කර්මයේ උපකාර කළ ඒ නිසා පුළුවන්කම ලැබුණ භාග්‍යවතුන් වහන්සේ ළඟ උතුම් ප්‍රෞචා භූමියට පත් වෙන්නත් ඒ රුකුල ලැබුණු හින්දා අෂ්ට සමාපatti උපදවා ගන්න පුළුවන්කම ලැබුණා. ජනක කුසල කර්ම සත්‍ය ප්‍රතිහේතුක ප්‍රතිසන්දයක් ලැබුවා. උපත්තම්බ කුසල කර්මී උපකාරී ලැබලා පැවිදි වෙලා අෂ්ටඵල සමාපatti උපදවා ගත්තා. පංචාභිඥාත් උපදවා ගත්තා. ඒ උපදවාගත් අභිඥා බලයෙන් අජාසත් කුමාරයා පහදවාත් ගත්තා. අභිඥාලාභී ප්‍රබල උතුමෙක් වගේ බොහොම ශක්තිමත් කටයුතු කළා. පස්සේ කාලෙක බුදුරජාණන් වහන්සේට හිරිහැර කරන්න නාලාගිරි හස්තිදාචියා දුනුවායන් යුතුයමින් කටයුතු කළා. ගල් පෙරළුවා අන්තිමන සංඝ බීද කටයුතුත් කරගත්තා. පස්සේ කාලෙක බුදුරජාණන් වහන්සේට අනතුරු කරමින් අකුසල උපපීලක කර්ම රැස් කරගත්තා. ඒකෙන් ජනක කර්මයට හානි කරගත්තා. අර උපන් ජනක කර්මයේ තිහේතුක අතිසෙයින් බලවත් එකක්.
ඒකට උපත්තම්බක කුසල කර්මයේ උපකාරී ලැබිලා පැවිදි වෙලා අෂ්ට සමාපත්තිත් උපදවා ගත්තා. හැබැයි පසු කාලයේදී අනතුරු කළා භාග්‍යවතුන් වහන්සේට ඒ අකුසල උපපීලක කර්ම ගොඩක් රැස් කරගත්තා. ඒකෙන් ජනක කර්මයට හානි කරගත්තා. ජනක කර්මයට හානි කරගෙන අන්තිමට සංඝ බේදී කරගත්තා. ආනන්තරි පාප කර්ම පහෙන් බල සම්පන්නම එක පංචානන්තරි වලින් සංඝ බේදේ ඒක කරගත්තා. කරගත්තට පස්සේ ඒක තිබ්බ උපඝාතක කර්මයෙන් දේවදත්ත තෙරුන් වහන්සේගේ අර ජනක කුසල කර්ම ශක්තිය සම්පූර්ණයෙන්ම නැත්තටම නැති කරලා විනාශ කරලම දාලා මේ ආත්ම භාවයේදීම පණ පිටීම අවීචියට යන්නත් සිද්ධ වුණා. ඔන්න ඕකයි කතාව. දැන් ඔය ඇත්තු කර්මය දැන් දන්නවා. ඔබ ඔබ පරිස්සම් කරගන්න ඕන. පින්වත්නි හැකිතාක් ඔය ඇත්තු මේ අභිධර්ම ඉගෙන ගන්න අය හින්දා මේ අනුවම ජීවත් වෙන්න පුරුදු පුහුණු වෙන්නට ඕනේ. කොයි වෙලාවකවත් ඔය පින්වතුන් ධර්මයේ සීමාව ඉක්මවා යන්න එපා. ඔය ඇත්තු සසර නාථ පිරිසද්ද අනාථ පිරිසද්ද? ඇත්තටම ඔය ඇත්ත සසරේ නාථ පිරිසක්ද අනාථ පිරිසක්ද? අනාථ පිරිසක්. අනාථ පිරිසක් ස්වාමීනි. ඇත්තටම අනාථ පිරිසක්. ඔය පින්වතුන්ට තව කොච්චරක් කල් මේ මිනිස්සුව අතර ඉන්න පුළුවන්කම තියෙයිද? කාලයක් කියන්න බෑ ස්වාමීනි. ඒකට ලකුණු පෙන්නව නේද හිස පැත්තෙන් රැහුල පැත්තෙන්? දැන් ඔන්න ඉදිලා ඉදිලා ඔන්න දැන් නටුවෙන් ගිලිහෙන්නයි ඔන්න සූදානම කියලා පින්වත්නි වහ වහම ධර්මයේ හැසෙන්න සිල් රකින්න දන් දෙන්න සිල් රකින්න කාමයන්ගෙන් බියෙන් වෙන්න ප්‍රඥාව දියුණු කරගන්න ඒ වගේම ඉවසීම හොඳට පුරුදු පුහුණු කරන්න නිතරම ඥානාන්විතව කටයුතු කරන්න ඒ වගේම සත්‍යවාදී වචනම කතා කරන්න මෛත්‍රී අදිස්ථාන උපේක්ෂාව ආදී ඒ පාරමී ධර්මාදී අනුවම කටයුතු කරන්න දස පාරමී උපපාරමී පරමත්ත පාරමිතා වලින් හැඩගන්වා ගත ඔබේ නාම රූප ධර්මවලට ලැබෙන විපාක අනාගතයේ අකුසල විපාකද කුසල විපාකද? දැන් මං කිව්ව ටික කරගත්තොත් අකුසල විපාකද කුසල විපාකද? කුසල විපාක. කුසල විපාක. හැබැයි ඔය අතරින් පතරින් කීంతి ගන්නවා රණ්ඩු කරගන්නවා මං හොඳ වයින් දෙකක් කිව්වා කියලා කියනවා බලන්නක මං ගිහිලා කරන වැඩි කියනවා මටයි මේ જાති දෙම ඔන්න බලන්න මං දැන් ගිහින් කරන දේ කියලා ගිහිලා බනිනවා ගහනවා ඕ වගේ කටයුතු කරන අතරේ දන් දෙනවා සීල් රකින්නවා භාවනා කරනවා අහපව ගෙදර යනවා අහපව රණ්ඩු වෙනවා බැන ගන්නවා අහපව ගෙවල් දොරවල් දීපලේක නඩු හබ කියනවා අහපව සීල් ගන්නවා භාවනා කරනවා අභිධර්ම ඉගෙන ගන්නවා සාකච්ඡා කරනවා ඔය ඔක්කොම මිශ්‍රව තියෙනකොට කුසල අකුසල දෙක මෙතන නැද්ද? තියෙනවා. කරන්නේ මොකද්ද? හොදනවා මඩේ දානවා අහපව හොදනවා මඩේ දානවා අහපව හොදනවා අහපව මඩේ දානවා. ඉතින් අන්තිමට හොදනවා මඩේ දානවා ඔය දෙකම කරගෙන ඉක්මනින්ම වස්තියක් දිරාපත් වෙනවානේ. හැමෝටම තේරුණා නේද පාඩම් දෙක? එහෙමයි. සයනස අවසරයි මේ මේ ඊට පෙර හිතාගෙන හිටේ සයනස උපඝාතක කර්මයක් කියලා කියන්නේ හැමතිස්සම ඒ කියන්නේ කෙනෙක්ව ඒ කියන්නේ ඒ මේ එයාගේ භවය නැති කරනවා කියලා එහෙම එකක් නෙමෙයි සයනස. උපඝාතයේ කර්මයෙන් කරන්නේ අර උපන් ජනක කර්මයේ විපාක ශක්තිය සම්පූර්ණයෙන්ම නැස්ලා දාන එක. කියන්නේ ඒකිනා මානෙයට පත් කරන එක විතරක්ම නෙමෙයි. මානෙයට පත් කිරීම එකක්. එතකොට ඒ උපන් ජනක කර්මයේ තියෙනවනේ ඒ කර්මයේ නැස්ලා දැමමත් කරනවා. දැන්ස එතකොට අපි හිතමු දැන් මනුස්ස ලෝකේ ඉඳලා තරුණ කෙනෙක් කියමු. එතකොට එයා දුක් කරදර මැද්ද ජීවත් වුණා කියමු. හැබැයි ඉතින් දැන් අපි කියමු අපි දකිනවා එයා මේ හොඳට මේ ධර්මයට අනුව ජීවත් වුණා. එහෙම එයා හැබැයි මගදී කියන්නේ තමන්ගේ ආයු වළඳන්නේ නැතුව තරුණ කාලෙන්දිම හදිස්සියේ මැරෙනවා සයන්ස්. ඒක උපඝාතක කර්මයක් වෙන්න පුළුවන්ද සයන්ස්? ඔව්. ඒ කියන්නේ උපන් ජනක කර්ම ශක්තිය එකෙන් නැසලානේ තියෙන්නේ. එහෙම
එතකොට ඒක සම්පූර්ණයෙන්ම උපන් ජනක කර්ම ශක්තිය නැසන එකක් වුණොත් උපඝාත කර්මයක් වෙනවා. හැබැයි උපන් ජනක කර්ම ශක්තිය අවසන් වුණු එකක් වුණොත් ඒක මේ කම්මක්කේ මරණයක් වෙන්නේ. උපන් ජනක කර්ම ශක්තිය නැසුවත් උපඝාත කර්මයක්. එතකොට සයනන්තේ උපඝාතක කර්මයෙන් සයනාසේක ඉතින් කුසල හෝ අකුසල විය හැකි. එතකොට එහෙම වෙලා එක්ක අකුසල විපාකයක් විදියට හරි කුසල විපාකයක් විදියට හරි ඒක වෙන්න පුළුවන්. එහෙමද සයනස්? ඒ කියන්නේ අපි ඒක මෙහෙම කියමු. කෙනෙක් කරගත්ත බලවත් කුසල කර්මයක් හින්දා උප්පත්ති ලැබෙනවා මනුස්ස ලෝකේ. මනුස්ස ලෝකේ උප්පත්තිය ලැබලා ඉන්න කිනාගේ ඒ ජනක කුසල කර්ම ශක්තිය නැසලා දාලා ඒකට මතුවෙනවා උපන් ජනක කර්ම ශක්තිය සම්පූර්ණයෙන්ම නැසලා දාන අතීත අකුසල කර්මයක්. ඒ දුර්වල වෙච්ච ජනක කුසල කර්මය බලවත් වෙච්ච අතීත අකුසල කර්මයකින් ඇත්තටම නැති කරද්දී ඒ කිනාට සිද්ධ වෙන්නේ මරණය. එතකොට ඒක නා ඒකේ මානියටපත් වෙනවා. හැබැයි උතෙන්දි උපන් ජනක කර්ම ශක්තිය අවසන් වුණා නම් ඒ කර්ම ආයුක්ෂයේ අවසන් වෙලා. එතකොට ආයුෂ නෙමෙයි කර්මය අවසන් වෙලා. ජනක කර්මය අවසන් වෙලා. එතකොට අපේ සන්නාංශය එතකොට ලිංග විපර්යාස වෙන්නේ උපඝාතක කර්මෙන්ද? ලිංග විපර්යාස වලටත් උපන් ජනක කර්ම ශක්තිය නැසමින් අකුසලයේ මතුවෙලා ඒ විදිහට වෙන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ උපඡේදක කර්ම කියන්නේ උපඝාතක කර්මයටමද? උපඝාතක උපඡේදක දෙකම එකයි. මේ උපඡේදේ කර්මයේ උපඝාතේ කර්මයටම තියෙන තවත් නමක් තමයි උපඡේදේ කර්මය කියලා කියන්නේ. උපන් ජනක කර්ම ශක්තිය නැසල දාන එක ওই වචන දෙකින්ම කියවෙන්නේ. ලිංග විපර්යාසයත් ඒ වගේ එකක් ඉතින්. එතකොට සයනාස දැන් මනුෂ්‍ය ලෝකෙ ඉපදිලා තරුණ කාලෙදි අකාලෙ මිය යන කෙනෙකුට අපිට ඒක කියන්න බෑ. මේ ඒ කියන්නේ එයාට උපස්තම්භක කුසල කර්මයක් ලැබුණා කියලා නේද සයනාස? මොකද ත්‍රි හේතුකව මනුෂ්‍ය ලෝකෙ උපදින එක ලොකු විශාල කුසලයක්. මනුෂ්‍ය ලෝකෙ එදිනදා ලැබෙන පුංචි පුංචි කරදරවලට වැඩිය සයනාස. මනුස්ස ලෝකේ එක මොහොතක් හරි ඉන්න ලැබෙනවා කියන්නේ ඒක පුදුම වාසනාවක්. ඔය සමහර කට්ටිය කියනවානේ මුගක් බෞද්ධය මේ කතාව කියන එක ඇත්තටම වැරදි ප්‍රකාශයක්. මේ අනේ මම නම් ඔය වයසට ගිහිලා දුක් විඳින්නේ ඉන්නේ නැහැ. මං නම් ඔය දුක් විඳින්නේ නැහැ. මං නම් ඔය මේ අමාරු වෙනකොට එහෙමම මේ සීදී උනසාගෙන ගන්නව නැත්තම් මැරෙනවා. ඔය වගේ කතා සමහර අය කියනවා. ඒ වගේම තව සමහරුන් කියන දෙයක් තමයි තමන්ගේ අම්මලා තාත්තලා වයසට ගිහිලා ඉද්දී ඇඳී එක්තැන් වෙලා දුක් විඳින අනේ මෙහෙම දුක් විඳ විඳ ඉන්නේ නැතුව මැරලා යනවා නම් කොච්චර හොඳද කියලා සමහරුන් එහෙම කියනවා. ඒ මැරලා යනවා නම් කොච්චර හොඳද කියනකොට මේ කට්ටිය මනුස්ස ඝාතනයක් ගැන තමයි මේ කතා කරන්නේ. මනුස්ස ඝාතනයකට තමයි මේ කට්ටිය මේ හිතන්නේ කල්පනා කරන්නේ. ඒ ඇයිද පේන්නේ අර කෙනා දුක් විඳනවා වගේ. හැබැයි කවුරුවත් කැමති නැහැ මැරෙන්න. කිසිම කෙනෙක් එහෙම මැරෙන්න කැමති නැහැ. අර කිනා දුක් විඳනා වගේ පෙනුනට ඇත්තට මේකේ ඇත්ත කතාව ජීවත් ඉන්න අයට කාමය හොයාගෙන යන අවස්ථාව නැහැ. මේ දෙද ඇඳේ ඉන්න කෙනා රැක බලා ගන්න වෙන හින්දා ඒ ඇයට ඊර්ෂ්‍යා මාන කෙලස් අනුව ජීවත් වෙන අවස්ථාව අඩු වෙලා යනවා. අර කිනාට උපස්ථාන කරන්න වෙන හින්දා ඒක අනුකම්පා වේසයෙන් එන වංචනික ධර්මයක් විදිහට අනේ මෙහෙම දුක් විඳ විඳ ඉන්නවට වඩා මෑණික හොඳයිනේ කියලා ඒ අකුසල චේතනා ඒ විදිහටත් එනවා. හුඟක් කාලවට ඕක තියෙනවා. දැන් මනුස්ස ලෝකෙට ඇවිල්ලා තප්පරයක් දෙකක් ඉඳලා යන අයත් ඉන්නවා. සමහරවිට මව්පියෝ දන්නේත් නැහැ. මව්පියෝ සංසාර ගියෙත්ලා කෙනෙක් මැරුණා මව්කුසට ආවත් ලීපාටට හැරෙන්නත් කලින් සතියකටත් කලින් සමහරවිට පැයක් දෙකක් හරි ඉඳලා ඒ කෙනාගේ ජනක කර්මය අහෝස් වෙලා යනවා. නැත්තම් ඒ කෙනාගේ උපන් ජනක කර්මයේ නැසන කර්මයක් මතුවෙනවා. මේ උපඝාතය කර්මයක් මතුවෙනවා. ඒ කෙනා ආව සුළු මොහොතක් හිටියා ගියා.
සමහරට මාස දෙක තුනක් ඉඳලා මැරෙනවා සමහරට උපදින්නකොට ජාතියකින් පස්ස සංජාතනේ මනාවකට වැටලා උපදින්නක උපදින වෙලාවේදී මැරෙනවා ළමා වයසේදී මැරෙනවා පෑයක් දෙකක් හරි ඉන්නක වටන ඔය උත්පල වෙලා අසාධ්‍යව ඉන්නකොට ඔය ඇත්තු එහෙම හරි මනුස්ස ලෝකේ එකට ඉන්න එක ගැන සතුටු වෙන්න ඕන ඒ ඇයට ඒ වෙලාවේ හරි මේ කුසාසෙත් හදා ගන්න පුළුවන් හිතන්නකෝ උත්පල වෙලා සයන දශකේ හොඳටම අමාරුවෙන් වැටලා ඉන්නවා කියලා අමාරුවෙන් ඇඳේ වැතිලා ඉන්න ඒ කාල සීමාවේ ඒකෙනා උදේ ඉඳන් රාත්‍රිය දක්වා පැය 24 තුල දරුවෙක් විසින් දාපු පිරිත් හඬපටියක් අහලා නැත්නම් අපි හරි කවුරු හරි සන්නාසනමක් කියලා දුන්න භාවනා කමටහ නැත්නම් අපි ධර්ම දේශනාව හිතන්නේ උමාගේ ධර්ම දේශනාවක් අහන්න දාලා තියෙනවා රූත්පලයක් කිසි දෙයක් තේරෙන්නේ නැහැ දේශනාව මේ ඇහෙනවා ඔබට හිතෙනවා තේරෙන්නේ නැහැ කියලා නමුත් අරකිනා ඒ ආරම්භන කොයි විදිහට හරි අරගෙන අරගෙන ඒකිනා ඒ ඔස්සේ හිත පවත්තා ගන්නවා ඒකිනා අපි දේශනා කරන ධර්ම දේශනා නැත්නම් මේ අභිධර්ම දේශනාවක් මහන්න දුන්නා කියලා හිතන්නේ එහෙම ඉන්නකොට ඒකිනාට ඇති වෙන ඊර්ෂ්‍යා මාන ආදී ඇතිවන අකුසල සිද්ද එහෙම නැත්නම් කුසල සිද්ද කුසල් සිත් එතකොට ඒ ඇතිවන කුසල් සිත් වලට ඒකිනාට ලැබෙන්නේ කුසල විපාක ජවනයන්ද ditta ධම්ම වේද උපාජ වේද අපරාපරිය වේද මේ විදියට නැත්නම් අකුසල විපාක ජවනද කුසල විපාක ජවන ඒ කුසල විපාක ජවන් ඒකිනාට ඊළඟ භව සංසාර ගමන් මගින් ඉගොඩ වෙනකම් උපකාර වෙනවද නැද්ද උපකාර වෙනවා සර් ඒ ඒ අවස්ථාව අහිමි කරලා ඒකිනා මැරියම් මැරියම් කියලා හිතියොත් මොකද වෙන්නේ ලොකු අසාධාරණයක් කාටද අසාධාරණය ඒකේනට නෑ තමන්ට මොකද මාන චේතනාව ඒ දේශය වංචනික විදිහට ආව ඒ කරුණාව වංචනික විදිහට ආපු ප්‍රඥාව නැති මේ විදිහට හිතන්න බැරි දුර්වලකම හින්දා හදාගත්ත ඒක අකුසාසිත වල හැතිවන එකද කුසාසිත වල හැතිවන එකද චේතනාව අකුසල්සිත. එතකොට ඒකට ලැබෙන්නේ එහෙම හිතන ඇයට අකුසල විපාකද කුසල විපාකද? අකුසල විපාකසිත. එතකොට අසාධානීය අර මේ උත්පල වෙ ඉන්න කෙනාටද මේ ජීවත් වෙ ඉන්න මොඩ කෙනාටද? සමානත්ලා ඉන්න කෙනාට. සර්පෙක් දන්නේ නැහැ කියලා නැගුට පෑගුවාට පස්සේ සර්පයා අනේ ඔයා දකින්න නැතුවනේ මාව පෑගුවේ මේ හරි හරි ඕක උතනින් අවසන් කියලා මග හැරලා යනවද? නැහැ. නැහැ සයන්ස්. මොකද කරන්නේ? ක්ෂණයකින්ම ජීවිතේ නැති කරගන්න පුළුවන් දැනෙන්නේ නැතුව ස්වාමීන් වහන්සේ. ඒක ලබන අවුරුද්දේ එළියටත් එනවලු ස්වාමීන් වහන්සේ. ඒකට අප්‍රූවල් එකක් හම්බ වෙලා. එහෙමනම් කිසිම කරදරයක් නැතුව ඒක නිර්මාණය කරපු කට්ටියට කෙලින්ම සතර අපාය උප්පත්ති ලබන්න පුළුවන් ඒ වගේම AI උපදින හැම තැනකදීම මේ සතර අපාය නම් බොහෝ කාලයක් දුක් විඳින මෙරි මෙරි උපදී උපදී ඉන්න පුළුවන් සුගතියට මොනම හෝ කුසලයක් මතුවලා ඉන්න සිද්ධ වුණත් අර ආපු ගමම්ම මානෙට පත් වෙලා යනා වගේ තත්ත්වයකට උනත් පත් වෙන්න පුළුවන් සුගතිගාමී නම් වෙන්නේ මේ මැෂින් විකුණන හැම ආයතනකම කට්ටිය මරණය වර්ණනා කර කර කටයුතු කරනකොට මේ මනුස්ස ජීවිතයේ උප්පත්තිය ලැබීමේ වටිනාකම ඒ අය නැති කළ දාන හින්දා ඒ අයගේ මෝහය බලවත් හින්දා අවිද්‍යාව බලවත් හින්දා මේ නාම රූප ධර්ම මොහතක් හරි මේ වගේ සුගති භූමියක රැඳී තිබීම තුලින් ඒ කෙනාට සසරට ලැබෙන යහපත් උපකාරක විපාක ශක්තිය ගැන දන්නේ නැති හින්දා ඒක වළක්වන්න හදන ඒ උත්සාහයේ කාය කර්ම වචී කර්ම මනෝ කර්මයක් කර්මයක් පාසා දුක්ඛ ආදර විඳින්මින් අසීමාන්තික කාලදර ගොඩක උරුමකරුව ගොඩක් වේවි හැබැයි ඒක ඔය ඇත්තන්ට පිනක් කරගන්න පුළුවන් එහෙම එකක් තියෙනවා නම් ඒකට විරුද්ධව කතා කරන්න අවසරයි හාමුදුරනේ කුසල ජනක කර්මයක් ප්‍රතිසන්දීපාක දෙන්න සූදානම් වෙනකොට උපඝාතක අකුසල කර්ම මතුවෙනක වළක්වා ගැනීම සඳහා කුසල ජන කර්මය
ස්ථාවර කිරීම ගැනීමට උපගතක අකුසල කර්ම මතු නොවීමට මොන වගේ පැවැත්මක් අපි පුරුදු කළ යුත්තේ හාමුදුරුවෝ? ඒක පළවෙනි සිල්පදේ රකින්න ඕන. දෙවන තුන්වන ආදී හැම සිල්පදයක්ම රකින්න ඕන. ඒ හැම සිල්පදයක්ම රකිනකොට ඔය ඇත්තන්ගේ නිවෙන්න හදන ගින්නට ඔබ තව තවත් අලුතින් දර එකතු කරන හින්දා අතීත කුසල් මතුවෙන්න පටන් ගන්නවා. වර්තමාන දිට්ඨ ධම්ම වේදනීය කුසලයේ රුකුලක් විදියට ලැබෙනවා. අනාගත සසරේ නිවන් දකින්නකම්ම ඔය ඇත්තන්ට අතීත කර්ම විදියට ආයුවානි සැබ්බල ප්‍රඥාදී ඔක්කොම ලැබෙන කර්ම කතාන්දරයක් ඔබ වර්තමානයේ හදා ගන්නවා. ඒක නාම රූප ධර්ම වල මේ මොහොතේ ඇතුව නැතුව යන මේ නාම රූප ධර්ම සම්තතියට ඔය පින්වතුන් අතීත කුසල් අවදි කර ගන්න වර්තමානයේ කුසලයේ හැසිරෙන්නට ඕනේ. එතකොට අතීත කුසල් මතුවෙනවා උපඝාතය කර්මයකට අවස්ථාවක් ඉන්නේ. විශේෂයෙන් අබේදානීය මෙරිනින මාළු උනත් නිදහස් කළාම සත්තු නිදහස් කළාම ඒ වගේම ඔවුන්ට වාසස්ථාන කරවල දුන්නාම ඉන්නුම් හිතෙන් දැන් කරලා දුන්නාම සිල්වත්ත කටයුතු කළාම අටමහා කුසාසිත 90 කටයුතු කළාම ඔය ඇත්තන්ගේ පෙර දුර්වල කුසල් උනාත් මතු කරලා වර්තමාන නාම රූප ධර්මයන්ගේ පැවැත්ම සත්‍විමත් කරනවා. උපන් ජනක කර්ම ශක්තිය දුර්වල වෙන දෙන්නේ නැතුව ඒක ගොඩාක් බල සම්පන්න වෙනවා වර්තමාන ditta dhamma vedni කුසලයේ රුකුල ලැබෙන හින්දා. පැහැදිලිද? ගෞරවනීය ස්වාමීන් වහන්ස, ගෞරවනීය ස්වාමීන් වහන්ස, ඔබතුමිය ඇහෙන්නේ නැතුව යනවා. ඔබින්වන්ත මහත්මිනි අහන්න හිතා ගන්න පුළුවන්. අලෝභ අදෝෂ කියන එක තේරෙනවා. අමෝහ ආකාරයට සිත පවත්වා ගැනීම. මං හිතන්නේ අපිට ප්‍රශ්නේ කැඩි කැඩි ඇහුණා. මං ප්‍රශ්නේ හදන්නා මේ විදිහට අලෝභයේ අදෝසයේ කියන එක පැහැදිලි කරලා දීලා අමෝහය පැහැදිලි කරලා අමෝහය අනුව හිත පවත්වා ගන්න කොහොමද කියලා දැහුවේ. එහෙමයි සම්සම් කියන කේදී අපි කියන අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට එහෙම නේද කොස් කියලා හිතන එක. අර එහෙම කොහොමද පින්කමකදී අමෝහ සිත පවත්වා ගන්න කියන එක පැහැදිලි කරන්න පුළුවන්ද කියන එක තමයි මට. ඔබින්වන්ත මහත්මිනේ මෙහෙමයි, අලෝභය කියන්නේ ලෝභය නැතිකම. එතකොට අපි ලෝභ මූලසිත 8 නැතිව ඒකට විරුද්ධව පවතින අලෝභසිත ස්වභාවයක් තියෙන්න ඕන. ඒ වගේම අදෝසය කියන්නේ දේසී නැතික මෛත්‍රිය පිරුණු సంతානයක් තියෙන්න ඕන. අලෝභයයි අදෝසයයි දෙක නැතිව තියෙන సంతානයක අමෝහය කියන්නේ ප්‍රඥාවට නමක්. එතකොට ප්‍රඥාව එක එක මට්ටම් වලට අපිට ගන්න පුළුවන්. ප්‍රඥාවේදී අපිට පුළුවන් කර්ම කර්මඵල විපාක දෙන නුවණින් කටයුතු කරන්න. අපිට පුළුවන් ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම ආදී ශක්තිමත් පවතින ඒ වගේ තියෙන ප්‍රඥාව අනුව කටයුතු කරන්න. අපිට පුළුවන් විදර්ශනා ඥානයේ ditthi visuddhi සහිත ප්‍රඥාවකින් කටයුතු කරන්න. විදර්ශනා ඥානයේ පටිච්ච සමුප්පාද දියුණුව ඇති ප්‍රඥාවකින් කටයුතු කරන්න. අපිට පුළුවන් විදර්ශනා ඥානයේ තවත් ඉදිරියටගේ මග්ගමග්ග ඥාන දර්ශන විසුද්ධි ඇති ප්‍රඥාවකින් කටයුතු කරන්න. තවත් පුළුවන් ත්‍රිභූමික සංස්කාරයන් ගැන ඉතා පුළුල් අවබෝධ ඥානයක් ඇති ප්‍රඥාවකින් කටයුතු කරන්න. තවත් පුළුවන් අපිට උදයවේ ඥාන දර්ශන ආදී ඇති කරගෙන තවත් ඉදිරියට ඇවිල්ලා සංකාරපේක්ඛා ඥානයේ දක්වාම පවතින ප්‍රබල තත්ත්වයක ඉන්න තවත් පුළුවන් සෝහාන මාර්ගයට එහෙම්පත් වෙලා ඒ වගේ ඥානාන්විතවත් කටයුතු කරන කොහොම වුණත් අපි ප්‍රඥාව නැත්තම් අමෝහය කියනකොට චතුරාර්ය සත්‍ය ධර්මයේ ගැන ලෞකික විදිහට තියෙන නුවණේ ඉඳලා ලෝකෝත්තර සෝහාන් ආදී භූමියට පය තබලා ඒනොත් එහාට මුහුකුරාගේ ඥානයක තත්වයක් ඇති කරගෙන ඒ තමන්ට දියුණු වෙන්න පුළුවන් මට්ටමකින් නුවණ හසුරුවමින් තමන්ගේ චිත්තසන්තතිය පවත්වාගෙන කාය කර්ම වචී කර්ම මනෝ කර්ම කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක අමෝහය කිව්වහම ඒකට සීමාවක් නැහැ. අමෝහය කිව්වහම චතුරාර්ය සත්‍ය ධර්මයේ දන්නා කාමවන ප්‍රඥාව. මේ ප්‍රඥාව ප්‍රබලව තිබ්බොත් ඒ ප්‍රබලව තියෙන කට්ටිය අතිශයින්ම සාර්ථකව හැම දෙයකටම මුහුණ දෙනවා. දැන් අපි කියමුකෝ ඔය ඇත්තන්ට කවුරු හරි කෙනෙක් ගැහුවා කියලා.
කිසිසේත්ම ඔබ ගහන්නේ නැහැ. ඔබ සමාජ ජීවත් වෙනකොට ඔය ඉන්න සමාජයේ හිතමු අපි ඔබ දේශපාලඥයෙක් මත්ද්‍රව්‍ය යොකුණනවා කියලා. ඔය ඇත්තෝ මේ මත්ද්‍රව්‍ය වලින් ඔබේ හිතමිතුරු විනාශ වෙන එක නවත්තන්න ඒකට විරුද්ධව කතා කළා කියලා. ඒ නිසා දේශපාලඥය විසින් ඔය ඇත්තන්ට මොනවාරි අභූත චෝදනාවක් ඔබේ ගෙදරට මත්ද්‍රව්‍ය දාලා එහෙම නැත්නම් ඔවුන්ගේ තියෙන බලතල පාවිච්චි කරලා පොලිසියවල මේ නිලධාරීන්ට පත්වීම් දුන්නේව ප්‍රයෝජනෙට අරගෙන AI විසින් ඔය ඇත්තන්ට අපචාර චෝදනා එහෙම නැත්නම් මොනවාරි මනුස්ස ඝාතන චෝදනා එහෙම නැත්නම් මොනවාරි විලිංගික චෝදනා එහෙම නැත්නම් මොනවාරි දෙයක් ඔය ඇත්තන්ට කළා කියලා හිතමු. එතකොට ඒ වගේ බරපතල ප්‍රශ්නයකට ඔබ මුහුණ දීලා සමාජයේ නින්දා අපහාස හිරිහැර කරදරයක ගොඩාක් ගැටලු ආවත් නාම රූප ධර්ම ගැන දන්න ඔය ඇත්ත නුවණ මෙහෙවලා ඔවුන්ට විරුද්ධව කිසිදු ක්‍රියාමාර්ගයක් ගන්න නැතුව ඔබ ඔබේ ගැළවීම ඔබේ ආරක්ෂාවට ඔබ නිර්දෝෂී බව තහවුරු කරමින් ඒ ප්‍රශ්නේ විසඳගෙන කරුණාව මෛත්‍රිය ඒ ඇයටත් පතුරවමින් කටයුතු කරනවා කියලා හිතන්න. අර වගේ දරුණු ගැටන ප්‍රශ්න ගොඩක් මැද්දේ ඔය ඇත්තන්ට පුළුවන් කම තියෙනවා නම් කරුණාව මෛත්‍රිය දයාව ඇතිව කටයුතු කරන්න AI සම්බන්ධවත් බොහොම උපේක්ෂාවෙන් කටයුතු කරන්න. එපස්සේ නඩු හබවලදී ඔබ ජයග්‍රහණය කළා කියමු. නමුත් ඔබ වන්දිල්ලී මාදී මොනවත්වත් කරන්න නැතුව ඔබට පුළුවන්කම තියෙනවා නම් පින්වත්නි ඒ හැමදේම අටලෝ දහම අනුව තරා ගන්න. ඔය ඇත්තු ඥානාන්විතව අමෝහය කියන ධර්මයේ අපූර්වට මෙහෙවපු චිත්තසංතානයක් ඇතුව කටයුතු කරලා තියෙනවා. ඔබට හිතා ගන්න බැරි තරම් බොහෝ යහපත් ප්‍රතිඵල ගොඩක් ඒව නිසා නාම රූප ධර්ම ලැබෙනවා. එතකොට අමෝහයේ එක එක ආකාරයට ඒක නුව ප්‍රඥාව එක එක ආකාරයට ඔය ඇත්තන්ට යොදා ගන්න පුළුවනි. ඔය කිව් එකෙන් හැමදේම තේරුම් ගන්න. පැහැදිලිද? හොඳයි. එහෙමනම් ඉච්චරයි වගේ නේද? අවසර සෝන්නාස මම බලාගෙන හිටිය අවස්ථාවක් ලැබෙනතුරු මේ වහන්සේ දේශනා කරා දැන් ජනක කුසල කර්මයක් උපපීලක කුසල කර්මයකින් බාධා වීම හෝ වෙනස් වීම එතන ජන කුසල කර්ම වෙනස් වීම. එතෙන්දි ස්වාමීන් වහන්සේ දැන් ඒ උත්පත්ති ලැබන අවස්ථාවේදී ඒ තිබෙන තත්ත්වයට වඩා උසස් තත්වයකට ඇතිවීමක් නේද සිද්ධ වෙන්නේ දැන්. එතෙන්දි උපවාසයක් වේ දැන් එකකින් අනිත් එක කපා හැරෙන හැම නැත්නම් වෙනස් වෙනවා කියන එක දේශනා කරේ. මූලික අවස්ථාවේදීම දැන් සාමාන්‍යයෙන් අපිට ඉතා පහසුවෙන් තේරුම් ගන්න දැන් කුසල කර්මයක් ජනක කුසල කර්මයක් නිසා කුසල කර්මයක බලය අකුසල ජනක මේ උපපීලක අකුසල කර්මයකින් නැති වෙනවා කියන එක. දැන් මෙතෙන්දී දැන් ඒ කියන්නේ අර 10ක් තිබිච්ච එක 15ක් 20ක් වෙන වගේ දෙයක් නේද සෝන්නා සිද්ධ වෙන්නේ? ඔව් ඒ කියන්නේ කර්මයක් සහ කුසල කර්මයක් එකතු වීමෙන්. ඔව් ජනක කර්මයේට හිංසා කරන කර්මයේ උපපීලක කර්මය කියන්නේ ජනක කර්මයේ පරම්පරාව විනාශ කරන්නේ නැහැ. දැන් මේ ඇහිවි උපපීලක කර්මයේ උපඝාතක කර්මයේ ගැනද? උපපීලක කර්මය සවන්නා. ඔව් එතකොට උපපීලක කර්මයෙන් කරන්නේ පින්වත්නි ජනක කර්මයේදී හිංසා කරන එකයි කරන්නේ. ඒ කියන්නේ අකුසල පැත්තෙන් සතෙක් විලා උපන්නොත් ඒ ජනක කර්මයේ දුක් විඳින්න ඕන කර්ම ශක්තියක් උනත් සැප විඳින කර්ම ශක්තියක් එයාගේ අතීතයේ කරගෙන තියෙනවා නම් ඒක මතු කරලා සම්පත් ලබා දෙනවා. සැප සම්පත් ලෞකික දේවල්. එතකොට මනුස්ස දිව්‍ය වගේ තැනක උප්පත්තිය ලැබලා ඉද්දි සැප විඳින්න ඕන සුගති භූමියක ආවට ඒ කාර්යයට දුක් කරදර උරුම කරලා දෙනවා. ඒ කියන්නේ තියෙන ජනක කර්ම ශක්තිය සත්‍යයේ සැප සම්පත් විඳින්න ඕනේ මනුස්ස දිව්‍ය වගේ තැනකදී ඒක කරගන්න දෙන්නේ නැතුව බාධා පමුණුවනවා. ඒ සතර අපා තැනක නම් ඒ තැන්වල ඒ දුක් විඳින්න දෙන්නේ නැතුව ඒකට බාධා පමුණුවල සැප දෙනවා. ඔන්න ඔය විදිහට තේරුම් ගන්න ඕන. පැහැදිලිද? අවසරයි ස්වාමීන් වහන්සේ. අද සටහනේ දෙවෙනි පරිච්ඡේදයේ තියෙන කාරණාව සම්බන්ධයෙන් මම කතා කරන්නේ එතන අර යමතන අර යොදාගත්ත වචන නිසා වෙන්න පුළුවන් එතන මට ගැටලුවක් ආවේ. කොතනද කියන්න බලන්නේ? මම දේශනා කරලා තියෙන්නේ කුසල ජනක කර්මයේ විපාක දීප නිසා විශාල සම්පත් විඳිය හැකි පෞලක උපත ලැබුවත් ඒවා භුක්ති විඳින්නට නොහැකි ලෙස රෝගියෙක් ශාරීරික අබල දුබලකම් ඇති කෙනෙක් හෝ උමතු අයෙක් ලෙස උපත ලබා
අකුසල උපපීල කර්ම වශයෙන් ජනක කුසල කර්මයට හිංසා කරයි. ඒක පැහැදිලි ස්වාමීන් වහන්සේ. ඔව් ඒක තමයි මේ දැන් තියෙන ස්වාමීන් වහන්සේ. ඔව් එහෙමයි. දැන් ඒක ඉස්සෙල්ලා සඳහන් කරන සවනස් උපපීලක කුසල කර්මය ජනක අකුසල කර්මයටත් උපපීලක අකුසල කර්මය ජනක කුසල කර්මයටත් හිංසා කරයි කියලා. ඔව්. ඒ අනේ එහෙමයි. ඒ කියන්නේ උපපීලක කුසල කර්මයෙන් ජනක අකුසල කර්මයට හිංසා කරනවා. ජනක අකුසල කර්මයට උපපීලක කුසල කර්මය. ඒ කියන්නේ සතික්කල උපන්නෝ සැප සම්පත් පහසුකම් දෙනවා. උපපීලක අකුසල කර්මයේ ජනක කුසල කර්මයට හිංසා කරනවා. එතකොට ජනක කුසල කර්මයේ මනුස්ස ආදී සුගතිය එතකොට උපපීලක අකුසල කර්මයෙන් ඒ ඇයට බාධා පමුණවනවා. සමාන සානස මම වැරදි තැනින් මේ ප්‍රශ්නේ අහුවේ දැන් උපඝාතක කර්ම සම්බන්ධයෙන් මට ගැටළු මතුනේ සවන්නාංශ. ඒත් හතරවෙනි පරිච්ඡේදයේ සඳහන් කරන සවන්නාංශ ආහාර දානමය කුසල කර්මයකින් එතන ඒ පරිච්ඡේදය සමාය ඒක මට ගැටළු මතුනේ සවන්නාංශ. වස්ත්‍ර දානමය කුසල කර්මය උපඝාතක කුසල කර්මයක් ලෙස ඉදිරිපත්ව ආහාර දානමය ජනක කුසල කර්මයේ විපාක ශක්තිය නසා තමන්ගේ විපාකය ගෙන දීම කුසල උපඝාතක කර්මයෙන් ජනක කුසල කර්මයේ නැසීම වේ. ඔව් ඒක වෙන්නේ මෙන්න මෙහෙමයි. ඒකත් හොඳ මේ ඔය තියෙන විදිහටම තේරුම් ගන්න. දැන් අපි හිතමුකෝ ආහාර දානමය කුසල කර්මයක් ඔය ඇතු කරගෙන තියෙනවා කියලා. එතකොට ඒ කුසල කර්මය ප්‍රතිසන්දි විපාක ගෙනල්ලා දෙන්න මරණාසන්න වෙලාවේදී ඒ කර්ම අරමුණක් විදිහට ඉදිරිපත් වෙලා තියෙනවා. ආහාර දානමය කුසල කර්මය එයා හිතන ඒ දවසේ පන්සලේ පිරු දානේ දුන්නා. නමුත් හදිසි අනතුරක් වුණා. එයා ඒ පීරු දානයත් එක්ක සිත බොහොම සකස් කරගෙන තිබ්බ හින්දා පීරු දානේ කරගෙන හිටිය දවසේ ඒ කෙනාට ඒක මේ මානසන්න අර හදිසි අනතුරු වෙලාවේ මානසන්න ඉද්දි ඒක කර්ම අරමුණක් විදිහට ඉදිරිපත් වෙලා හිට තිබ්බා. නමුත් මේ පීරු දානයේ දානයේ සම්බන්ධ මතකයේ එහෙම තියෙද්දි ඒ කෙනාට ඒ දවසේම හරි ඊට කලින් හරි සිවුරු පූජා කරපු කුසල කර්මයක් මතුවෙනවා. එතකොට ඒ සිවුරු පූජා කරපු ඒ මේ කර්මයක් මතුවෙලා ඒක උපඝාතයේ කුසල කර්මයක් විදිහට ඉදිරිපත් වෙනවා. අර ජනකය මේ බවට පත් වෙන්න තියෙන්නේ සූදානම්ව තිබුණේ අර මේ ආහාර දානේ. නමුත් වස්ත්‍ර පූජා කිරීම මේ වෙලාවේ මතුවුණු හින්දා ඒක ඉදිරිපත් වෙලා අර දානමය කුසල කර්මයේ ජනක කුසල කර්මයේ විපාක ශක්තිය නැසලා දාලා ඒකේ නා ඇත අර ලබා දෙනවා ඒ කෙනාගේ වස්තු පූජා කිරීමේ කුසල කර්මය. එතකොට ඒක ජනක කුසල කර්ම ශක්තිය නැසලා කුසලයෙන් කුසලේ නැසමින් යහපත් උප්පත්තියක් ලබා දෙනවා මේ අර මේ ඇඳුම් පූජා කිරීමේ කුසලයෙන්. පැහැදිලිද? ඒක වඩාත් හොඳ තත්වයක් ලබා ගැනීමයි සිදු වෙන්නේ සවනස. ඔව් ඒ කියන්නේ කුසලයෙන් කුසලේ සම්බන්ධව ගත කුසලයෙන් කුසලේ නැසනකොට ලැබෙන්නේ හොඳ විපාකයක්. සමහර වඩාත් හොඳ කියනවට වඩා හොඳ සමහරලාට හිතමුකු බොහොම ආනිසංසදායක මට්ටමට කුසලයේ තිබුණත් දුර්වල ආනිසංස තියෙන කුසලයක් වුණා සමහරලාට ඔයලාට මතුවෙන්න පුළුවන්. කොහොමත් කුසලයෙන් කුසලේ නැසීමක් වෙන්නේ. එහම සවනස නේද? ඒ දෙක එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ සවනස. ඒ කුසල් දෙක එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. දෙකෙන් එකක් නැසීමක් සිද්ධ වෙන්නේ. එක සිතකට එක අරමුණක් අරමුණක එක ස්වභාවයක් එක විපාක මේ ස්වභාවයක් තමයි තියෙන්නේ. එතකොට මානසාන වෙලාවේදී එක හිතක් ගන්න ඕනේ එක අරමුණක ස්වභාවයක්. දෙක අරමුණු දෙකක් ගන්න බෑ. එක්ක දාන නම් දාන ඇඳුම් නම් ඇඳුම්. එහම සවනස. පැහැදිලි නේද? පැහැදිලි සවනස. එහම සවනස.
හොඳයි. එහෙමනම් පින්වත්නි අද දවසේදී ඔය ඇත්ත අභිතරම ඉගෙන ගත්තා. දැන් නම් ඔය ඇත්තන්ගේ දැනුම ඇති මහ විශාල විදිහට. හැබැයි ඉතින් දැනගෙනත් ඕන තරම් මෝඩකම් කරන අය ඉන්නවනේ. ඉතින් දැනගෙන සිල් රකින්න නැත්නම් ධර්මයේ හැසිරෙන්නේ නැත්නම් අපි මේ පාඩම් 61ක් පුරා මේ උගන්වපු එක තීරුමකුත් නැහැ. ඒ නිසා ඔය පුණ්‍යවන්තෝ මේ මනුස්ස ජීවිතයේදී මොකක් කරගන්න ද උත්සාහවන්ත වෙන්න ඕන. ඉවන් අවබෝධ කර ගැනීම සතුටල් කරගන්න අපි නම් කියන්නේ රහත් වෙන්නම උත්සාහ කරන්න කියලා. රහත් වෙන්න බැරි වුණොත් අදුමතරෙම අනාගාමී වත්තේ. එහෙම බැරි වුණොත් සකදාගාමී වත්තේ. ඒ රහත් වීමේ අරමුණෙන් කටයුතු කළොත් අදුමතරෙම සෝහා මාර්ගයට හරිපත් වෙන්න පුළුවන් වෙයි නේද? හොඳයි එහෙමනම් මෙතෙක් කියලා ඔබ රැස් කරගත් පුණ්‍ය කුසල සම්භාරය ඔය සදහවතුන් නමින් පාළෝ සපත් උසාසාරික නෑදෑයිනට දූත පුරා අනුමෝදන් වී වායි කියලා ඥාතීන් දෙපින් අනුමෝදන් කරන්න ඉදම් මේ ඥාතීනම් හෝතු ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් වූ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දිවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න ආකාසට්ටාච ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශ්‍රාවක නිවනම අරමුණු කරන්න ඉදන් මේ පුඤ්ඤං ධම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු ආසවක්ඛයා වහං හෝතු මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනා තුරුම නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බාලයින් ගීත බාලයින් ගීත අසත් පුරිසයින් ගීත අසත් පුරුෂයින් ගීත පාප මිත්‍රයින් ගීත පාප මිත්‍රයින් ගීත ආශ්‍රය නොලැබීවා ආශ්‍රය නොලැබීවා දානාදී දානාදී පින්කම් කරන පින්කම් කරන සීලාදී සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී විදර්ශනාදී භාවනා වඩන භාවනා වඩන සත්පුරිසින් ගීත සත්පුරුෂයින් ගීත කල්යාණ මිත්‍රයින් ගීත කල්‍යාණ මිත්‍රයින් ගීත බුද්ධාදී බුද්ධාදී ආරි මහෝත්තමයින් ගීත ආරි මහෝත්තමයින් ගීත ආශ්‍රයම ලැබීවා ආශ්‍රයම ලැබීවා සත්පුරුෂ පින්වත්නි පින්වන්ත ඔබටයි අපි මේ ආශිර්වාද කරන්නේ සත්පුරුෂ පින්වන්ත ඔබ සියලු දෙනාටම අද මේ කටයුතු සඳහා සහයෝගය දැක්ව අපේ අපරාජේ පඤ්ඤාසාර පරිහාමුදුරු මාතර දමිත පරිහාමුදුරු මණිකින්නේ සමග පරිහාමුදුරු අල්පිතිය සුදාරක පරිහාමුදුරු ඒ ස්වාමීන් වහන්සේලා ඒ වගේ මදත් පින්බල ධර්මදාන දායකත්වයේ දරුවෝ අබුදාබි පදිංචි අපේ ධම්මික ගමකී මහත්මානන් සාන්ති ගමකී පින්වත් මහත්මී තුමතරුවන් විවිධ රටවල සිට අපිට මේකන ගත් සදහවර ඔබ හැම දිනාටම නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා අභිවාදන සීලස නිච්ඡං වතාපචායිනෝ චත්තාරු ධම්මා වර්තන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිච්චතු සාදු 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 වසුදනාම ස්වාමීන් වහන්සේලා වන්දනා කරමු අපරස්කරගත් ආශීලු කුසල් ස්වාමීන් වහන්සේලාට අනුමෝදන් කර සිටිමු ඒ වගේම ස්වාමීන් වහන්සේලා අරස්කරගත් සීල කුසල් අපත් අනුමෝදන් වෙමු අපාතින් මොණියම්ම ආකාරක වූ අවතක් සිදු වුණා නම් මහා සංඝරත්නයට අවතක් සිදු වුණා නම් මහා සංඝරත්නය කමා කරවා ගනිමු ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදි තබ්බං සස්සද අනුමෝතාමි සාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං සාදු අනුමෝදත සාදු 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 අනුමෝදාමි
ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයන් කමතමේ බන්තේ ඕකාස කමාමි බන්තේ ဒုတိယံපි ඕකාස කමාමි බන්තේ තතියම්පි ඕකාස කමාමි බන්තේ සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙතං අනුත්තරං දුර්ලභේන මයාලද්දං පස්සිතුම් අන්තිතුම් වරං සාරිපුත්තාදි තේරණං ආගතං පතිපාටියා සද්ධා සීල දයාවාසං බුද්ධ පුත්තං නමාමහ පතිවා තෙරුවන් සරණදී ක්‍රිස්තුපිවා සාදු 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 පින්වත් මහත්මයා වැඩමවදාල පූජපාද තපෝවනි රතන ස්වාමීන් වහන්සේ ඇතුළු වැඩම සිටින මහා සංඝරත්නයේ අවසරයි දාබර පින්වත් සහෝදර සහෝදරියනි අද මේ ඉරිදා සන්ධාවාගේ අපසිරු දිනාට ඉතාමත් වාසනාවන්තවරුන් අර්ථාන්විතවරුන් ගත කිරීමට අවස්ථාව සැලසුණා බොහෝ කුසල් රාශියක් ඉසිරිද කරගැනීමට අවස්ථාව සැලසුණා අපට සීළු ලාභයන් අත්පත් වූ අප කෙරෙහි අනුකම්පාවෙන් නොකඩවා මේ පින්කම් මාලාව පත්වාගෙන යන්නා වූ පූජපාද තපෝවනි රතන ස්වාමීන් වහන්සේ ඊර අනුග්‍රහ දක්වන්නා වූ අපරක්කේ පඤ්ඤාස්තර පොඩි ස්වාමීන් වහන්සේ අතුළු අනිකුත් සිළුණු ස්වාමීන් වහන්සේලා නිසායි ඒ නිසා මේ අවස්ථාවේදී අප සිළු දනාව ත්‍රිසරණ සහිත පංචශීලයේ සමාදන් වීමෙන් ඒ පරම ගාම්භීර අභිධර්ම දේශනාව ශ්‍රවණය කිරීමෙන් ධර්ම සාකච්ඡාව පැවැත්වීමෙන් රසකරගත්තා වූ සිළුණු කුසලාංශයෝ සිළුණු පුණ්‍යාංශයෝ පූජ්‍යපාද තපෝවනි රතන ස්වාමීන් වහන්සේට පූජ්‍යපාද අපරක්කේ පඤ්ඤාස්තර පොඩි ස්වාමීන් වහන්සේ අතුළු යානිකු සිළුණු ස්වාමීන් වහන්සේලාට අනුමෝදන් කර සිටින ඔබ වහන්සේලා අපරස් කරගත්තා මේ සීල කුසල් අනුමෝදන් වෙත්වා ඔබ වහන්සේලා සිළු දෙනා වහන්සේලා විසින් කරගෙන යන්නා මේ උතුම් ශාසනික සේවාව විශේෂිත කර ගැනීමට ඔබ වහන්සේලාට ශක්තිය ධෛර්ය නිදුක් නිරෝගී සුව සලසා ගැනීමට මේ සීල කුසල් හේතු වේවා අවසානයේ ඔබ වහන්සේලා සිළු දෙනා වහන්සේලා පතන්නා බෝධියකින් අමා මහ නිර්වාණ සම්පත්‍ය සලසා ගැනීමට අපරස් කරගත්තා මේ සීල කුසල් හේතු වේවා පුණ්‍ය අනුමෝදනා කර සිටින ඔබ වහන්සේලා අනුමෝදන් වෙත්වා සාදු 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 ඒ වගේම ඔබ වහන්සේලා සිරි දිනා වහන්සේලා මෙලොවට දායක කරව සාසනෙට පූජා කරව ඔබ වහන්සේලා සිරි දිනා වහන්සේලාගේ උතුම් දෙමාපියන් වහන්සේලාට ඔබ වහන්සේලාට අකුරු කරව සීලමු ගුරු මෑණිවරුන්ට සීල ගුරු ඥානන්ට සීලමු ගුරු ස්වාමීන් වහන්සේලාට සීලමු කල්යාණ මිත්‍ර ස්වාමීන් වහන්සේලාට ඔබ වහන්සේලා රකබලා ගන්නව සීලම දායකකාරකාදීන්ට මේ පින්කම් මාලාවට සිතුවිල්ලකින් අනුග්‍රහ දක්වන්නව සෑම සීල දිනාටම අපරස් කරගත්තා මේ සීල කුසල නිර්වාණ අවබෝධය සඳහාම හේතු වේවා ප්‍රාර්ථනා කරමු සාදු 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 හොඳයි පින්වත්නි ලබන සතියේ හැමෝම අනිවාර්යෙන් සහභාගී වෙන්න තිරුවන් සරණයි සියලු දෙනාටම තිරුවන් සරණයි සාදු සාදු